අයිබෝල් ළමයි. එතකොට අද අපි සාකච්ඡා කරන්න යන්නේ ඕගොල්ලන්ගේ පේපර් පැක් එකේ මම දුන්නා ඇගීම් බහුවර්ණ ප්‍රශ්න 262ක් තියෙන MCQ 62ක් තියෙන මේ ටියුට් එක. එතකොට ඒකේ අපි පළවෙනි MCQ 50 සාකච්ඡා කරලා තියෙන මේ වෙද්දී. එතකොට අද එතන ඉඳන් ඉස්සරහට තමයි සාකච්ඡා කරන්න යන්න තියෙන්නේ. හරි 51 ඉඳලා ඉස්සරහට. right. අපි එතන ඉඳන් පටන් ගමු. මම හැමෝටම ලේසි වෙන්න මෙතන ෂෙයා කරලම පෙන්නන්නම් MCQ ටික. එතකොට කට්ටියන බලා ගන්න පුළුවන්. right. 51 ඉඳලා. හරි. එතකොට මුලින්ම අපෙන් අහනවා පරිගණක ජාලයක රවුටර් එක ප්‍රධාන කාර්යය මොකක්ද කියලා. ප්‍රධාන කාර්යය වන්නේ මොකක්ද කියලා. එතකොට උත්තර ටික අරගත්තොත් එහෙම රවුටර් එක කාර්යය වෙන්නේ මොකද්ද? අනිවාර්යෙන් ජාල දෙකක් අතර සත්කාරකයින්ට අන්න sannivedanaya සඳහා ඉඩ ලබා දෙන එක තමයි රවුටර් එකෙන් කරන්නේ. මට කියන්න මේ ලැබූ සංඥා බලය ඉහළ බලයකින් සම්ප්‍රේෂණය කරන්නේ කවුද? ඒක පොඩ්ඩක් මතක් කරන්න බෑ. ලැබූ සංඥා බලය ඉහළ බලයකින් ප්‍රතිසම්ප්‍රේෂණය කරන්නේ කවුද? ඒකට අපි නමක් කිව්වා. ඒක ඉස්සරහින් අවශ්‍ය කට්ටිය ලියා ගන්න පුළුවන්. මොකද්ද? මතක් ගන්න බෑ. හරි. ඔව්. අනික කට්ටිය අපිට ඒ කියන්නේ නෙට්වර්ක් එකක් ඇතුලේ එක දිගට සිග්නල් යවන්න බෑ. මගදී මොකද වෙන්නේ? ඩ්‍රොප් වෙනවා. ඒකින්ද අපි මේ මැද්දට යම්කිසි දෙයක් දානවා. එතකොට එකෙන් මේ ලැබෙන සංඥා ආපහු ඉහළ බලයකටින් ආපහු ප්‍රතිසම්ප්‍රේෂණය කරනවා. මොකද? හරි. රිපීටර් එක. කො ටික දෙනයි දාලා තියෙන්නේ. රිපීටර්. මේක ඉස්සරහින් දාගන්න රිපීටර් එක කියලා. හරි. right. එතකොට උත්තරේ එන්න ඕනේ 51ට උත්තරේ එන්න ඕනේ නම් අන්න 4. 51ට උත්තරේ එන්න ඕනේ 4. හරි. right. ඊළඟට උගලන්ට පේනවනේ. right. ඊළඟ බලන්න 52 අපේ මාර්ගකාරක එහෙම නැත්නම් රවුට් එක සහ නාභිය OSI ආකෘතියේ තියෙන්න ඕනේ පිළිවෙල අහනවා. එතකොට රවුට් එක අරගත්තොත් තමයි රවුට් එක අයත් වෙන්න ඕනේ ජාල ස්තරයට. ඊට පස්සේ හබ් එක අයිති වෙන්න ඕනේ භෞතික ස්තරයට. මෙතනමනේ. ජාල ස්තරයයි භෞතිකයි මේ තියෙන උත්තරේ. ජාල සහ භෞතික ස්තරය. එතකොට රවුට් එක ජාල ස්තරයේ නාභිය අයිති වෙන්නේ අපේ OSI මොඩල් එකේ භෞතික ස්තරයට. එතකොට 52ට උත්තරේ 4 කියලා දාගන්න පුළුවන්. 52ට උත්තරේ 4. ඊළඟට අන්න පරිගණක ගත දත්ත සමුදා එහෙම නැත්නම් computerized database සම්බන්ධයෙන් මේ ප්‍රකාශ වලින් පහත් දක්වන ප්‍රකාශ සලකා බලන්න. මේවයින් සත්‍ය වන්නේ මොකද්ද කියලා අහන්නේ. ප්‍රකාශය මොකක්ද කියලා අහන්නේ. right. බලාගෙන යන්න. එතකොට මුලින්ම අහනවා පරිගණකගත දත්ත සමුදා කළමනාකරණය සඳහා හරි හස්තීය පද්ධතියකට මැනුවල් සිස්ටම් එකකට වඩා වැඩියෙන් මානව සම්පත් අවශ්‍ය වේ. right. එතකොට ඔන්න පරක් වෙලා අපු කට්ටිය. හරි. එතකොට ආයෙ මම ඕනම් පරක් වෙලාව කට්ටිය ටක් ගාලා කියන්නම් 51ට ආවේ 4 52ට 4 දැන් අපි ඉන්නේ 53. හරිනේ. එතකොට පරිගණකගත දත්ත සමුදා කළමනාකරණය සඳහා හරි හස්තීය පද්ධතියකට වඩා වැඩියෙන් මානව සම්පත් අවශ්‍ය වේ. එතකොට මේ අහන්නේ අපේ පරිගණකගත කම්පියුටරයිස් එකක මේ මොනවාද හස්තීය පද්ධතියකට වඩා වැඩියෙන් මානව සම්පත් අවශ්‍ය වේ කියන එක. ඒක හරිද වැරදිද? අනිවාර්යෙන් වැරදි. හරි? අනිවාර්යෙන් වැරදි. ඊළඟට දත්ත ආපසු ලබා ගැනීම
දත්ත ආපසු ලබා ගැනීම නැත්නම් රිට්‍රීව් කරගන්නේ. හස්තීමේ පද්ධතියකට වඩා කාර්යක්ෂම වේ. අනිවාර්යෙන් හරි. කාර්යක්ෂමයි කියන එක හරියටම හරි අපේ පරිගණක ගත එකක. එතකොට B හරි. දත්ත ද්විකරණය එහෙම නැත්නම් ඩුප්ලිකේට් වෙන්නේ නැහැයි කියලා තියෙන්නේ. මට කියන්න වඩාත් හොඳ ඩුප්ලිකේට් වෙන්නේ නැහැයි කිව්වනන්ද එහෙම නැත්නම් මේ ඩුප්ලිකේට් වෙන එක අවමයි කිව්වනන්ද වඩා හොඳ අවමයිද නැත්නම් ඇත්තෙම නැද්ද අපේ පරිගණකගත ඩේටාබේස් එක අවමයිද එහෙම නැත්නම් ඇත්තෙම නැද්ද වඩාත් හොඳ මොකද්ද නොමැත කියන එකද නැත්නම් අවමයි කියන එකද අවමයි කියන එක හරි මොකද නැත්තටම නැති වෙන්නේ නැහැ එහෙම කරන්න බෑ අපිට අවම කරන එක තමයි අපි කරලා තියෙන්නේ එතකොට මේ උත්තරේ අපි එහෙමම තියලා හරි ඒක හරිද වැරදිද කියන එක අපි එහෙමම තියලා ඊටු ඒවා ටික බලාගෙන යන්න. දැනට අපි දන්නවා B හරියටම හරි ඈ. B හරියටම හරි A අනිවාර්යෙන් වැරදි. ඊළඟට දත්ත ගබඩා කිරීම සඳහා හස්තීය පද්ධතියකට වඩා ඉඩකඩ අවශ්‍ය වේ. වැරදිනේ. මේ හස්තීය පද්ධතියකට වඩා අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් දැනට අපිට හරි වෙන්නේ C. C නෙමෙයි sorry B. හරි. බලමු B පමණයි කියලා එකක් තියෙනවද? B පමණයි කියලා එකක් නැහැ. එහෙනම් අපිට ගන්න වෙන්නේ B සහ C. B සහ C. ඒතර ඔන්නෝම තමයි අපිට අරගන්න වෙන්නේ. A අපි අනිවාර්යෙන් වැරදි කියලා දන්නවා. B ත් අනිවාර්යෙන් වැරදි කියලා දන්නවා. B අනිවාර්යෙන් හරි. එහෙනම් B තියෙන C අපිට ෂුවර් නැතුවනේ හිටියේ. B C. හැබැයි මේ ඇත්තටම මෙහෙම නොමැත කියනවට වඩා අවමයි කියන දැම්මනම් තමයි මේ ප්‍රශ්නේ වඩාත් හොඳ. හරි? ඒකත් මතක තියාගන්න. right. හැබැයි ප්‍රශ්නය අනුව එතකොට අපිට B සහ C කියලා අරගන්න පුළුවන්. හරි? ඊළඟ එක. බලන්න 54. ඒකේ අහනවා මෙන්න මේ රිලේෂන්ෂිප් පිළිබඳව සත්‍ය ප්‍රකාශය මොකක්ද කියලා. name යනු ප්‍රාථමික යතුරකි. name. කොතනද name? නෑනේ ප්‍රාථමික යතුර නෙමෙයි අන්ලයින් කරලා නැහැ. ඒක වැරදි. අපි ගන්නේ සත්‍ය. මෙන්න මේ ටික මගින් සුපිරි යතුරක් නිර්මාණය කළ හැකිය. සුපිරි යතුර කියන එක චුට්ටක් මතක් කරන්න. සුපිරි යතුර. හරි? සුපර් කී කියන එක. එතකොට සුපර් කී එකක් කියලා කියන්නේ සුපිරි යතුරක් කියලා කියන්නේ මතක් කරගන්න. අපේ මෙන්න මෙහෙම වගුවක මෙන්න මේ විදිහට තිබ්බොත් අපි කියමු ස්ටුඩන්ට් වගුව කියලා. ස්ටුඩන්ට් කියන වගුව තියෙනවා. හරි? ස්ටුඩන්ට් කියන වගුව මේ විදිහට තියෙනවා. මේකේ තියෙනවා ID එකයි name එකයි NIC එකයි ජාතික හැඳුනුම්පත් අංකයයි ලිපිනයයි ඔය ටික තියෙනවා කියලා හිතන්න ලිපිනයයි අපි අරගමු ටවුන් එක යාගේ නෙමෙයි පාසල ඔන්න ඔය ටික තියෙනවා හරි මේ ටේබල් එක හිතන්නකෝ බලන්න ටේබල් එකේ මොනවද තියෙන්නේ ID එක නම NIC ජාතික හැඳුනුම්පත් අංකය ඇඩ්‍රස් එක සහ පාසල කියන ඒවා ටික තමයි තියෙන්නේ මේ ටිකෙන් මට මුලින්ම කියන්නකො මේ කැන්ඩිඩේට් කී එහෙම නැත්නම් අපේක්ෂක යතුරු මොනවද කියලා අපේක්ෂක යතුරු මේකේ පේන අපේක්ෂක යතුරු මොනවද ඔයාලට මේකේ ඉන්න ඔයාලට පේන අපේක්ෂක යතුරු මොනවද අන්න හරි හරියටම හරි ID එකයි NIC එකයි තමයි අපේක්ෂක යතුරු දැන් මේ සුපිරි යතුරු කියන්නේ ඔය අපේක්ෂක යතුරු තෝරගන්න ඇත්තටම මේ සුපිරි යතුරු අතරින් සුපිරි යතුරක් එහෙම නැත්නම් සුපර් කී එකක් කියලා කියන්නේ මෙයා සුපර් කී එකක් හරි NIC කියන්නේත් සුපර් කී එකක් හරි NIC කියන්නේත් සුපර් කී එකක් බලන්න ID කියන්නේ සුපර් කී එකක් NIC කියන්නේ සුපර් කී එකක් සුපිරි යතුරක් දැන් මෙහෙම හැදුවොත් ID එකයි name එකයි මේ දෙන්නම එකතු කරලා ඕනනම් අපිට යතුරක් හදන්න පුළුවන් ගැටලුවක් නැහැනේ ඕනනම් පුළුවන් එහෙම හදන එක එහෙන මෝඩයි ඒ උනාට ඕනනම් පුළුවන්නේ ඕනනම් පුළුවන් ID එකයි name එකයි දෙකම එකතු කරපුවාම ID එකක් හදන්න අන්න ඒ වගේ එන මෝඩ යතුරු වලට තමයි ඔය සුපිරි යතුරු කියලා කියන්නේ තේරුණාද ඒ කියන්නේ සුපිරි යතුරු වල මේ වගේ හොඳ ඒවාක් තියෙනවා ID එක සුපිරි යතුරක් NIC එක සුපිරි යතුරක් හරි
NIC එක සුපිරි අතුරක්. ඊට පස්සේ දැන් මේ ID එකයි name එකයි අරගත්තාම ඒ දෙන්න එකතු කරගත්තාම හැදෙන අතුර ඒක සුපිරි අතුරක්. ඒක සුපිරි අතුරක් වුණාට අර අපේක්ෂිත අතුරක් ගන්න තරම් හොඳ එකක් නෙමෙයි. එහෙනම් මෝඩ් එකක්. දැන් මෙහෙම හිතන්නකෝ. ID එකයි අපිට ඕනනම් ගන්න පුළුවන් ID එකයි address එකයි. ඒකත් සුපිරි අතුරක්. හරි? ඊට පස්සේ අපිට ඕනනම් ගන්න පුළුවන් ID එකයි name එකයි address එකයි. මේ තුනම එකතු කරලත් ඕනනම් යතුරක් හදන්න පුළුවන්. ඒකත් සුපිරි අතුරක්. තේරෙනවද? එතකොට මේ සුපිරි අතුරු කියලා කියන්නේ මේකේ තියෙන අර ලොකුම කුලකය. මේ මොනවාද අපිට ID හදාගන්න පුළුවන් ලොකුම කුලකය තමයි සුපිරි අතුරු කියන්නේ. ඒ අතරින් තමයි මෙහෙම මේ මෝඩ ඒවා ටික අයින් කරලා අපි අර හොඳ ඒවා ටික අරගන්නේ අපේක්ෂිත අතුරු විදිහට. තේරුණාද? දැන් මේකත් හරි. ඊට පස්සේ දැන් මේ ඔක්කොම ටික අරගත්තොත් එහෙම ඒකත් සුපිරි අතුරක්. ඊට පස්සේ NIC දැන් මෙතන ගත්තේ ID නේ NIC සහ name. හරි? ඒකත් සුපිරි අතුරක්. බලන්න සුපිරි අතුරු තොගයක් හදන්න පුළුවන් මෙතන. සුපිරි අතුරු තොගයක් හදන්න පුළුවන්. ඒ කියන්නේ එක රෙකෝඩ් එකක් වාට වෙන් කරලා අඳුර ගන්න පුළුවන් නම් ඒ අදාළ කොලම් ටික පාවිච්චි කරලා ඒක සුපිරි අතුරක්. හරි? එතකොට මේ සුපිරි අතුරු අතරින් තමයි අපි ඇත්තටම තෝරගන්නේ මොකද්ද? අපේ අපේක්ෂිත අතුරු ටික. අපේක්ෂිත අතුරු අතරින් තමයි ඊට පස්සේ ප්‍රාථමික අතුරු තෝරගන්නේ. පැහැදිලි? එතකොට ඔන්න සුපිරි අතුරු කියන එක මතක තියාගන්න ඕනේ. හරි? right. දැන් අපි යමුකෝ ප්‍රශ්නෙට. මේක යහන්නේ employee number department number name මගින් සුපිරි අතුරක් නිර්මාණය වේ. employee number department number සහ name මගින් සුපිරි අතුරක් නිර්මාණය කළ හැකිය. හරිද වැරදිද? දැන් මට කියන්න මේක හරිද වැරදිද? මේක හරිද වැරදිද? එතකොට ඒක 54ට 2 ඒ කියන්නේ දෙවෙනි එක හරිද වැරදිද? සුපිරි අතුරක් නිර්මාණය කරගත හැකිය. ටකල් ගියා. මේක සුප කී එකක්ද? අකුරු වැරදි. මොකක්ද අකුරු? EMPNO හරි. DPNO මොකද අකුරු වැරදි කිව්වේ? හරිනේ? රයිට්. එතකොට මේක ගැටලුවක් නෑ. මේක සුපිරි අතුරක් තමයි. මේක සුපිරි අතුරක් තමයි. හරි? මේක සුපිරි අතුරක් තමයි. ඊළඟට තුන්වෙනි එක බලමු. අපි අනිත් ඒවා බලමු පොඩ්ඩක්. employee number යනු ආගන්තුක අතුරකි. employee number නෑ නේ employee number කියන්නේ ආගන්තුක අතුර නෙමෙයිනේ. selection number යනු විකල්ප අතුරකි. selection number යනු විකල්ප අතුරකි. ඒක වෙන්න පුළුවන් සමහර විට. ඒ වුණාට ඉතින් ප්‍රශ්නේ කියලා නෑනේ. ඒකින්ද ඒක අපිට විකල්ප අතුරක් කියලා අරගන්න බෑ. name යනු ආගන්තුක අතුරකේ වැරදි. එහෙනම් මෙතන උත්තරේ එන්නේ අනිවාර්යෙන් මේ සුපර් කී එකක් කියන එක. හරිනේ? EMP number එක තියෙනවා. ඒතර ඒකනේ ප්‍රාථමික අතුර. DP number එක තියෙනවා. ඊට පස්සේ name එක තියෙනවා. name එක තියෙනවා. එහෙනම් මේක අන්න සුපිරි අතුරක් කියලා අපිට අරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. right. ඊළඟට. ඒකේ කියනවා 55 බලන්න. වෙබ් පිටුවකට අධිසම්බන්ධකයක්. ඒ කියන්නේ මේ URL එකක් දාන්න නිවැරදි වන්නේ මොකක්ද කියලා අහන්නේ. ලේසි ප්‍රශ්නයක්. එතකොට පළවෙනි එකේ මොකක්ද වැරද්ද? ඒ URL කියලා. URL කියලා දාන්නේ නැහනේ. මේකත් වැරදි, මේකත් වැරදි. ඒ සම්බන්ධතාවය ගිලිහි ගියානේ. right. එතකොට අපි කී හිටියේ මෙතන පළවෙනි එකයි දෙවෙනි එකයි වැරදි. එහෙම URL කියලා තියෙන්නේ. URL කියලා එන්නේ නැහනේ මේ මොනවාද hyperlink එකක් දාද්දි. අනිවාර්යෙන් එන්නේ AHREF. AHREF. එතකොට 3 හරි 4 හරි තමයි එන්න ඕනේ. බලමු. HREF කියන්නේ tag එකක්ද අනුලක්ෂණයක්ද? HREF කියන්නේ tag එකක්ද අනුලක්ෂණයක්ද? ඔන්නව තමයි දැනගන්න ඕනේ. දැන් මේකට උත්තරේ හොයාගන්න එක මහලු දෙයක් නෙමෙයි. අපි මේක ඇසුරින් තියරි තමයි මතක් කරගන්න ඕනේ. ඒකයි මේ MCQ කරන්නේ. HREF කියන්නේ attribute එකක්.
අනුලක්ෂණයක්ද නැත්නම් ටැග් එකක්ද? අනිවාර්යෙන් අනුලක්ෂණයක් HRF කියලා ටැග් එකක් නැහැ. මෙහෙම තියෙන්න බෑ. මේක වැරදි. අනිවාර්යෙන් උත්තරේ වෙන්න ඕනේ 55ට 3. හරි? 55ට 3 එන්න ඕනේ. 55ට උත්තරේ 3. right. ඊළඟ එක. ඊළඟට 56 පහත ආකෘති අතරින් භාවිතා කරන්නාගේ ඉල්ලීම් හරියාකාරව තේරුම් ගැනීමට හැකි නම් හරියටම ඉල්ලීම් තේරුම් කරගන්න පුළුවන් නම් එයට වඩාත් සුදුසු පද්ධති සංවර්ධන ක්‍රමය මොකක්ද කියලා අහනවා. එතකොට හොඳට තේරුම් ගන්න මෙතන කියලා තියෙනවා භාවිතා කරන්නාගේ ඉල්ලීම් නිසියාකාරව තේරුම් ගන්න පුළුවන් කියන එක. මෙන්න මේ වචන තුන හොඳට මතක තියාගන්න. ඕගොල්ලන්ගේ එක්සෑම් එකට එන්නේ මෙන්න මේ ආකෘති තුන. එකක් තමයි ඔයගොල්ලෝ එක්සෑම් එකට එන්නේ අර අපි ගොඩක් ඒවා ඉගෙන ගත්තට තුනයි ප්‍රශ්න වලට එන්නේ. එකක් තමයි waterfall model එක, අනිත් එක spiral model එක, හරි? අනිත් එක rapid application development. එතකොට මේ ශීඝ්‍ර සංවර්ධන එක. එතකොට ඕකෙදි මතක තියාගන්න waterfall model එක කියලා කියන්නේ පරිශීලකයාගේ අවශ්‍යතා හරියටම නිවැරදිවම අඳුරගත්තොත් අපිට යොදන්න පුළුවන් එකක්. ඇයි ඒකේ ආපස්සට යෑමක් නැහැනේ. කෙලින්ම එක පියවරක් ඊළඟ පියවර තුන්වෙනි පියවර 4 5 6 ඔම ඉවරයි. ඒතකොට පරිශීලක අවස්ථා නිවැරදිව හඳුනාගෙන තියෙනවා නම් අපි මොකේද යන්නේ? waterfall. පරිශීලක අවශ්‍යතා නිතරම වෙනස් වෙනවා නම් හරියට අවබෝධ කරගෙන නැත්නම් අන්න අපි යන්නේ මොකද? ස්පිරල් මොඩල් එකට. ඇයි ඒක එකම දේ ආය කරනවනේ. ඒතකොට එකපාරක් වැරදුනාට ගැටලුවක් නැහැ. දෙවෙනි වටෙන් ඒක හරි ගස්ස ගන්න පුළුවන්. හරි? ඒතකොට පරිශීලක අවශ්‍යතා වෙනස් වෙන සුළුයි නම් අන්න මතක තියාගන්න ස්පිරල් මොඩල් එක. ඊට අමතරව ඔය පරිශීලක අවස්ථා වෙනස් වෙන කතන්දරයට අමතරව ඔයගොල්ලන්ට කියලා තියෙනවා නම් ඉතා කුඩා කාලෙකින් කෙටි කාලෙකින් ඔයගොල්ලන්ට මේක සම්පූර්ණ කරගන්න ඕන මේ වියදම ගැන නම් මම ප්‍රශ්නයක් නැහැ කියලා. හරි? අන්න අපිට ශීඝ්‍ර සංවර්ධන යෙදුම් ආකෘතිය පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? right. ඒතර ඒ ටික මතක තියාගන්න ඕනේ. හරි? right. දැන් ඒකත් එක්ක අපි යන් මේ ප්‍රශ්නෙට. ඒතර ඒකේ මම ඒක කියනවා භාවිතා කරන්නාගේ ඉල්ලීම් හරියාකාරව තේරුම් ගැනීමට හැකි නම් අන්න අපිට යන්න පුළුවන් waterfall model එකට. waterfall model එකට දියඇලිය ආකෘතියට යන්න පුළුවන්. හරි? මෙන්න මේක තමයි උත්තරේ. ඊළඟට ඒ 56. හරි? right. ඊළඟට 57. පහත ඒවායින් C2C කියලා කියන්නේ customer to customer ගනුදෙනුවක් නොවන්නේ මොකක්ද කියලා අහන්නේ. නොවන්නේ. හරි? බලන්න කමල්ට ඔහුගේ උකුල් පරිගණක කියන්නේ ලැප්ටොප් එක විකුණ ගන්න අවශ්‍ය වූ විට ඒ eBay හි පළ කිරීමන්න. එතකොට කමල් විකුණන්නේ බිස්නස් එකක් විදිහට නෙමේ. කමල්ගේ මිලට ගන්නෙත් බිස්නස් එකක් විදිහට නෙමේ. ඒකින්ද ඒක C2C කියලා අපිට ගන්න පුළුවන්. ඒකේ වැරද්දක් නැහැ. ඊළඟ එක බලන්න. ඊළඟට තියෙන්නේ ඇමරිකාව රජය යන්ත්‍රෝපකරණ මිලදී ගැනීම. ඒතකොට මෙතන අන්තර්ජාලය හරහා කිව්වනම් වඩා හොඳයි. යන්ත්‍රෝපකරණ මිලදී ගැනීම. අපි ඒක චුට්ටක් තියමු. අනිත් ඒවා බලාගෙන යමු. අමල් ශ්‍රී ලංකා ගුවන් සමාගමෙන් මාර්ගගත ලෙස ගුවන් ටිකට් පතක් මිලදී ගැනීම. එතකොට ඒක ගුවන් ටිකට් පතක් මිලදී ගැනීම අනිවාර්යෙන් ඒක B2C. මොකද අරගොල්ලන්ගේ ගුවන් සමාගම කරන්න ඉතින් ගුවන් ටිකට් පත් විකුණන එකනේ. ඒක බිස්නස් එකක් විදියටනේ. එතකොට ඒක වැරදි. ඊළඟට මේක බලමුකෝ. ABC සුපිරි වෙළඳසැල් ජාලය ඔවුන්ගේ භාණ්ඩ විකිණීමට වෙබ් අඩවියක් දියත් කිරීම. වෙබ් අඩවියක් දියත් කිරීම. එතකොට ඒකත් B2C වෙනවා. නිෂ්පාදකයෙක් සපයන්නන්ගෙන් භාණ්ඩ මිලදී ගන්නවා. ඒක එහෙනම් B2B වෙනවා. අපේ එහෙනම් මෙතන මේ ප්‍රශ්නේ හදාගන්න ඕනේ C2C ගනුදෙනුවක් නොවන්නේ නෙමෙයි වන්නේ කියලා හදාගන්න. මෙතන නොයන්න කපා ගන්න. නොවන්නේ කිව්වොත් උත්තරයක් නැහැ. නොවන්නේ කිව්වොත් උත්තර ගොඩක් තියෙනවා. වන්නේ එකයිනේ තියෙන්නේ. වන්නේ මොකද්ද? එක තමයි උත්තරේ එන්නේ. ඒක තමයි වන්නේ. හරි? මෙතන නොයන්න කපන්න. නොවන්නේ නෙවෙයි වන්නේ මොකද්ද කියලා අහන්නේ. වන්නේ එක. ලැප්ටොප් එකක් ගන්න එක. right.
ඊළඟට මිනිසාගේ හැඟීම් දැනීම්. අන්න හැඟීම් දැනීම් සිතුවිලි කියද්දිම ඔළුවට එන්න ඕනේ. මොන පද්ධතිද? මිනිසාගේ හැඟීම් දැනීම් සිතුවිලි තේරුම් ගන්න පුළුවන් ලෙස උපාංග නිර්මාණය කිරීම සිදු කරන්නේ අන්න. හරි? කන්සෙයි. මොකද දෙන්නේ? කන්සෙයි පද්ධතිය. කන්සෙයි පද්ධතිය කිව්වප ගමන් ඔළුවට එන්න ඕනේ හැඟීම් දැනීම් කියපු ගමන් ඔළුවට එන්න ඕනේ කන්සෙයි පද්ධතිය කියන එක. හරි? කන්සෙයි පද්ධතිය. හරි? right. ඊළඟට මේවා අපි සාකච්ඡා කරලා තියෙන්නේ මේවා කතා කරලා තියෙන්නේ පද්ධති පාඩම. හරි? පද්ධති පාඩම යටතේ. ඒතර මේවා පොඩි දේවල්. හරි? හැඟීම් දැනීම් මිනිසාගේ සිතුම් පැතුම් අනුව නිර්මාණය කරන පද්ධතිය තමයි මේ කන්සෙයි පද්ධතිය කියලා කියන්නේ. ඊළඟට පහත් සඳහන් කුමන කරුණක් පරිගණකයේ වේගය සඳහා බලපෑම් ඇති කරයිද? සකසනේ ඇති රෙජිස්ටර් ධාරිතාව අනිවාර්යෙන් බලපෑමක් කරනවා. රෙජිස්ටර්ස් ප්‍රමාණය වැඩි නම් එයාට తాවකාලිකව මතක තියාගෙන ඉන්න පුළුවන් ප්‍රමාණය වැඩි. එතකොට රටක් ගාලා ප්‍රොසෙසර් එකට දෙන්න පුළුවන්. බස් වර්ගය සහ ඒවායේ වේගය අනිවාර්යෙන් බස් කියන්නේ මොනවාද? බස් කියන්නේ data බස්, control බස් සහ address බස් කියන ಜಾති තුනනේ. ඒතර ඔය තමයි දත්ත එහා මෙහා යන්නේ. ඒතර ඒවායේ වේගය වැඩි කියන්නේ අන්න පරිගණකයේ වේගයට අනිවාර්යෙන්ම බලපානවා. ඊට පස්සේ සකසනේ වේගය සහ පරම්පරාව අන්න ප්‍රොසෙසර් එකේ පරම්පරාවක සේතත් වේගය කියන එක අනිවාර්යෙන්ම බලපානවා. ඊට පස්සේ කෑෂ් මෙමරි එකේ ධාරිතාවත් බලපානවා. මොකද කෑෂ් මෙමරි එකෙන් තමයි අපේ රෙජිස්ටර්ස් වලට data පාස් කරන්නේ. ඒතර කෑෂ් මෙමරි එකත් වැඩි වෙන එක ඉතා හොඳයි. නැත්තම් RAM එකේ තියාගෙන ඉන්න වෙනවා ගොඩක් දත්ත. එහෙනම් ABCD කියන ඔක්කොම හරි. ඔක්කොම ටික හරි. හරි? right. ඊළඟ එක. ක්‍රියාත්මකව පවතින එක් ක්‍රියායනයක් නතර කර තව ක්‍රියායනයක් ආරම්භ කිරීම. තියෙන ක්‍රියායනයක් නතර කරලා තව එකක් ආරම්භ කිරීම. මෙතන බලන්න අතුරු බිඳුමක් කියලා කියන්නම් තියෙන එකක් නතර කරන එක නෙමෙයි අර බාධා පණිවිඩයක් එන එකනේ අතුරු බිඳුමක් කියලා කියන්නේ. ඊට පස්සේ මැපින් පිටුකරණය සහ ත්‍රෙඩින් කියන්නේ මේ ක්‍රියායන මාරු වෙන එකට අදාළ කාරණාවක් නෙමෙයි. ඒක වෙනම එකක්. පිටුකරණය ත්‍රෙඩින් සහ මැපින් කියන්නේ. ඒතර උත්තරේ විදිහට අපි අරගන්න වෙන්නේ සන්දර්භ සූචය. එතන සන්දර්භ සූචය කියන්නේ අතරම ක්‍රියායන අතර මාරු වෙන එක. ඒතකොට මේ මාරු වෙන එක විදිහට මේක ගන්න පුළුවන්. අපිට ගන්න වෙන්නේ 4. ඊළඟට 61 ධාවන තත්ත්වයේ පවතින ක්‍රියායනයකට මාරු විය හැකි තත්ත්ව සංඛ්‍යාව වනුයේ ධාවනය වෙවී ඉන්න එක්කෙනෙක්ට යන්න පුළුවන් ඊළඟ ස්ටේට් කීයක් තියෙනවද? මතක් කරගන්න. අපේ තිබ්බනේ බෝල ටික මෙන්න මෙහෙම. මෙතන 1යි, එතන 1යි. ඔන්න ධාවන. එහෙම කොහොමද තිබ්බේ? මෙයාගින් නම් ඊතල කීයක් ගැහුවද? මෙන්න මෙහෙම කරලා ඊතල 1යි. මෙහෙම කරලා ඊතලයයි 2යි. මෙහෙම කරලා ඊතලය මෙයා එන 1යි. අවශ්‍ය නම් එහෙමම මේ පැත්තට දාන්න පුළුවන් කියලා කිව්වා. එහෙනම් මෙයා 3කට පත් විය හැකි 3ක්. මාරු විය හැකි තත්ත්ව 3ක් තියෙනවා. 61ට 3. 61ට 3 නෙමෙයි උත්තරේ 2. 61ට උත්තරේ 2. ඒතර ඒ කියන්නේ ආකාර 3ක් තියෙනවා කියන එක. ආකාර 3ක් තියෙනවා. හරිනේ? right. ඊළඟ එක. කුමන තත්ත්ව යටතේදී සකසනේ විසින් ධාවනය වමින් පවතින ක්‍රියායන නවතා දමයිද? දැනට ධාවනය වෙවී තියෙන ඒවා නවත්තන්නේ. අනිවාර්යයෙන් මෘදුකාංග අතුරු බිඳුමක් ආවොත් නවත්තනවා. දෘඩාංග අතුරු බිඳුමක් ආවොත් නවත්තනවා. අතුරු බිඳුමක් කියලා කියන්නේ බාධා පණිවිඩයක්. අපි වැඩක් කර ඉන්නවා එකපාරට බාධාවක් ඇවිල්ලා කෑ ගහන්න ගන්නවා. එතකොට අපේ ධාවනය වෙමින් තියෙන එක එහෙමම නවත්තනවා. ඒතර මේ දෙක තමයි එන්නේ. ත්‍රෙඩ් එකක් කියලා කියන්නේ එහෙම එකක් නෙමේ. ත්‍රෙඩ් එකක් කියන්නේ එකපාර ප්‍රෝග්‍රෑම් දෙක තුනක් රන් වෙන එක. එක ත්‍රෙඩ් එකක එකක් රන් වෙනවා, තව ත්‍රෙඩ් එකක
තවත් එකක් රන් වෙනවා. එතකොට thread එකකින් කිසිම බාධාවක් නැහැ මේ විදිහට නවත්තන් මේ ඒ ධාවනය වෙමින් තියෙන එකක් නවතා දාන්න නැහැ. එයා වෙනම රන් වෙනවා. හරි? එහෙනම් උත්තරේ එන්න ඕනේ A සහ B 62ට 3 62ට 3. හරි? 62ට 3. මෙතන දාලා තියන්න. නැත්තම් බෑ. 62ට 3. ඒක everyone නෙමෙයි කියන්නේ. 62ට 3 තමයි එන්න ඕනේ. හරි? right. ඊළඟට 63 බලන්න 63. ක්‍රියායන නියමකාරක විසින් සදන ලද නව ක්‍රියායනයක් ප්‍රධාන මතකයට ඇතුළත් වීමේදී ඒකේ ඉඩ ප්‍රමාණවත් නොවෙනවලු. ඉඩ ප්‍රමාණවත් නොවෙනවා නම් මොකද කොහාටද යන්නේ කියලා අහනවා. අනිවාර්යෙන් මේකෙදි ඉඩ ප්‍රමාණවත් වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඒක මාරු වෙන්නේ RAM එකට. RAM එක කියලා තියෙනවනේ මෙතන. RAM එකට මාරු වේ. RAM එකට මාරු වේ. එහෙනම් 63ට උත්තරේ 2. ඊළඟට බලන්න ඊළඟට අහනවා 64 dispatcher කියන එක කෙනා. dispatcher කියලා කියන්නේ ඒකත් මම පොඩ මතක් කරන්නම්. dispatcher කියන එකේ තේරුම මේ නියම කරන දැන් මතකයිනේ scheduling කියන එක. හරි? නියමකරණේ schedule එකක් හදනවා කියන එක. හරි? මේ scheduling කියන එක වැදගත් වෙනවා අපේ පරිගණකයේ එකපාර වැඩ ගොඩක් කරන්න සහ පරිගණකයේ තියෙන utilization එක නැත්නම් මේ උපයෝගීතාවය වැඩි කරගන්න. හරි? එතකොට මේ scheduling කියන එක කරන්නේ scheduler කියන මෘදුකාංගය. එතකොට scheduler එක හඳුන්වන තවත් නමක් තමයි ඔය නියමකාරක එහෙම නැත්නම් dispatcher කියලා කියන්නේ. හරි? එතකොට මේ schedule එකක් හදන්න ඊළඟට run වෙන්නේ මොකද්ද? ඊට පස්සේ run වෙන්නේ මොකද්ද? අන්නේ පිළිවෙල හදන්න මොනවාද මේ පිළිබඳ පහත වගන් සලකන්න ඒවා අතරින් මේවායේ සැලකිලිමත් වෙන්නේ මොනවාද කියලා තමයි අහන්නේ. එතකොට පරිගණක ඇතුලේ ධාවනය වෙන්න ඕනේ schedule එක හදන්න නම් අපි අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ අංක 1 සකසනේ උපයෝගීතාවය. ඒ උපයෝගීතාවය කියන එක ඉස්සරහින් අවශ්‍ය කට්ටිය ලියා ගන්න ඉංග්‍රීසි මීඩියම් කරන අය ඉන්නවනම් යුටිලයිසේෂන් කියන එක. ප්‍රොසෙසර් එකේ යුටිලයිසේෂන් අනිවාර්යෙන් බලන්න ඕනේ. උපයෝගීතාවය කියලා කියන්නේ යුටිලයිසේෂන් කියලා කියන ළමයි සකසනය ඉස්සෙල්ලාම පැත්තකින් දාන්නකෝ. උපයෝගීතාවය කියලා කියන්නේ හිතන්න මෙන්න මෙහෙම සරලව උපයෝගීතාවය කියන එක පැහැදිලි කරොත් ඔයා ළඟ තියෙනවා බ්ලෙන්ඩර් එකක්. මෙන්න බ්ලෙන්ඩර් එකක්. මෙයාට පුළුවන් පැයට කිලෝ 20ක් බ්ලෙන්ඩ් කරන්න. මේ බ්ලෙන්ඩර් එකට පැයට කිලෝ 20ක් බ්ලෙන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේම තවත් බ්ලෙන්ඩර් එකක් තියෙනවා. එයාටත් පුළුවන් පැයට කිලෝ 20ක් බ්ලෙන්ඩ් කරන්න. පැයට කිලෝ 20යි. එතකොට බ්ලෙන්ඩර් දෙකම එකයි. හැබැයි මෙයාට පාස් කරන්නේ මෙයාට පැයක් ඇතුළත පාස් කරන්නේ ග්‍රෑම් 100යි. මෙයාට අපි පාස් කරන්නේ ග්‍රෑම් 100යි. ග්‍රෑම් 100ක් පාස් කරනවා ආයෙ ගිහිල්ලා තව ග්‍රෑම් 100ක් අරන් එනවා ආයෙ ගිහිල්ලා තව ග්‍රෑම් 100ක් අරන් එනවා. එහෙම තමයි වෙන්නේ. හරි? පැයක් ඇතුළත ග්‍රෑම් 100 තමයි එයාට එකපාර මේ කියන්නේ මේ දාන්න පුළුවන්. හැබැයි මෙයාට එහෙම නෙමෙයි. එකපාර ග්‍රෑම් අපි හිතමු මෙන්න මෙහෙම ඇවිල්ලා ග්‍රෑම් 600ක්ම දානවා. මෙතනින් 300යි මෙතනින් 300යි. හරි? ග්‍රෑම් 600ක්ම දානවා. එතකොට මේ දෙන්න අතරින් වැඩිම උපයෝගීතාවය අපි ඒකට කියන්නේ performance. හරි? වැඩිම උපයෝගීතාවයක් තියෙන්නේ මේ දෙන්න අතරින් වැඩියෙන්ම වැඩ කරන්නේ මෙන්න උපයෝගීතාවය තියෙන මේ දෙවනි එක්කෙනාට. හේතු ඒ දෙන්නගේ මේ වෙනසක් නැහැ. දෙන්නම එකම මැෂින් එක එකම විදිහට තියෙන්නේ. හේතුව මෙයා වැඩියෙන් උපයෝගීතාවය වැඩි වෙන්නේ මෙයාව අපි ගොඩක් උපයෝගී කරගන්නවා කියන එක. අපේ වැඩේ කරගන්න ගොඩක් මෙයාට මේ පැයකට ග්‍රෑම් 600ක්ම දෙනවා. එතකොට එයාගේ උපයෝගීතාවය වැඩි. මෙයාගේ උපයෝගීතාවය අඩුයි. දැන් අපේ ප්‍රොසෙසර් එකත් එහෙමයි. එයාට දෙන දත්ත හරි තප්පරෙන් එයා වැඩේ ඉවර කරලා දානවා. එතකොට අපි
යම් කිසි data එකක් දීලා ඊළඟ data එක ගිහිල්ලා RAM එකෙන් අරන් එනකන් එයා වැඩේ කරලා ඉවරයි. සෑහෙන වෙලා බලාගෙන ඔහේ ඉන්නවා. ඒතර අපරාධෙන් අන්න ඒ වගේ තමයි ඒ වගේ වෙලාවට තමයි ඔය උපයෝගීතාවය අඩු වෙනවා කියලා කියන්නේ. ඒතර උපයෝගීතාවය වැඩි කරගන්න පුළුවන් අපිට පුළුවන් තරම් ඉක්මනට මෙයාට data මෙයා process කරන වේගෙන්ම data දෙන්න පුළුවන් නම් අන්න උපයෝගීතාවය වැඩි. ඒතර මෙයාට එක තප්පරයක්වත් නිකන් ඉන්න හම්බෙන්නේ නැහැ. එක දිගට වැඩ කරන්න වෙනවා. උපයෝගීතාවය එතකොට වැඩි වෙනවා. ඒක තමයි උපයෝගීතාවය කියලා කියන්නේ. එතකොට අනිවාර්යෙන් ඔය dispatcher එහෙම නැත්නම් නියමකාරකය කියන එක මේ උපයෝගීතාවය බලන්න ඕනෙමයි ඔපරේටිං සිස්ටම් එකක. ඊළඟට කාර්ය පූර්ණ කාලය කියලා කියන්නේ turn around time එක. turn around time එක සම්පූර්ණ process වෙලා ඉවර වෙන්න යන කාලය කියන එක. ඊළඟට පොරොත්තු කාලය කියලා කියන්නේ waiting time කියන එක. waiting time. හරි. waiting time එක කියලා කියන්නේ අර අපි process වෙනකන් බලාගෙන රැඳී සිටින අවස්ථාවේ ඉන්නේ. ඒක තමයි waiting time එක කියලා කියන්නේ. එතකොට ඔතන මතක තියාගන්න නියමකාරකයකට schedule එකකට ඔන්න ඔය කරුණු තුනම වැදගත්. ඔන්න ඔය කරුණු තුනම ගැනම සැලකිලිමත් වෙන්න ඕනේ. dispatcher කියන කෙනා එහෙම නැත්නම් වෙනත් වචනකින් අරගත්තොත් එහෙම නියමකාරකය dispatcher නියමකාරකය කියන එක. හරි? right. හරි පැහැදිලිනේ? right. ඊළඟට හරි. ඊට පස්සේ 63 වෙනි එක පොඩ්ඩක් ආයෙ කියලා දෙන්න කියලා කියනවා. ඒෂිනි 63 වෙනි එකේ තියෙන ක්‍රියායන නියමකාරක විසින් සාදන ලද නව ක්‍රියායනයක් ප්‍රධාන මතකයට ඇතුල් වීමේදී එහි ඉඩ ප්‍රමාණවත් නොවන විටකදී එම ක්‍රියායනට අර process state diagram එක මේ තියෙන process state diagram එකේ හරි මේ තියෙන මෙන්න නව නැත්නම් නිර්මිත අවස්ථාව මේ තියෙන්නේ සූදානම් අවස්ථාව ඊට පස්සේ තමයි දාවන ඊට පස්සේ යනවා අවසන් කළ හරි ඔන්න ඔහොමනේ වෙන්නේ මෙයාගෙන් මෙහෙම එනවා මෙයාගෙන් මෙහෙම යනවා අවසන් කර එකට යනවා නැත්තම් මෙතන රැඳී සිටිනවා ඔහොම ඔන්න ඔහොමනේ තියෙන්නේ මේ මැද්දේ තියෙන්නේ මොකද්ද RAM එක මේ මැද්දේ තියෙන RAM එක පල්ලෙහා තියෙන්නේ hard disk එක ඒක ඇත්තටම hard disk එක තමයි virtual memory එක ඒක තමයි හොඳම virtual memory එක නැත්නම් අතත්්‍ය මතකය එතකොට මෙන්න මේ නිර්මිතෙක් කෙනෙක් මෙතෙන්ට එන්න ඉඩ නැත්නම් RAM එකට යන්න ඉඩ නැත්නම් එයා මොකද කරන්නේ මෙන්න අතත්්‍ය මතකයට මාරු වෙලා ප්‍රතිහරණය කළ සූදානම් අවස්ථාවේ ඉන්නවා ඉඳලා ඉවරලා අන්න ආයෙත් සූදානම් අවස්ථාවට ගිහිල්ලා ධාවනය වෙනවා ඒතකොට RAM එකේ ඉඩ නැත්නම් එයා මාරු කරන්නේ මේ virtual memory එකට හරි virtual memory එක තමයි මාරු කරන්නේ හරි right එතකොට 63ට 3 තමයි හරි 63ට 3 ඔව් හරි කලින් 2යි කියලා කිව්වා නෑ ප්‍රධාන මතකයට ඇතුල් වීමේදී ඉඩ ප්‍රමාණවත් නොවන ප්‍රධාන මතකය කියන්නේ ඉතින් RAM එකනේ මම කලින් 2 කියලා කිව්වේ sorry ප්‍රධාන මතකයෙන් මේ virtual memory එකට කලින් 2 කියලා මම කිව්වේ ඉතින් ප්‍රධාන මතකය කියන්නේ RAM එකනේ හරිද ප්‍රධාන මතකය කියන්නේ RAM එකනේ ඒතකොට ප්‍රධාන මතකය කියන්නේ RAM එකේ ඉඩ නැත්තම් ආයෙ RAM එකටම යන්න බෑනේ virtual memory එක කලින් මම අර එහෙම කිව්වනම් සමාව ගන්න හරි ඒතර මම ඒක අදහස් කරේ හරි මම ඒක අදහස් කරේ virtual memory කියන එක හරි right ඒ වගේ ඔයගොල්ලන්ට වැරදි කියලා තේරුණා ටක් ගාලා කියන්න ඒක වැරදි වෙන්න ඕනේ කියලා හරි මේ highlight කරලාම තියෙන්නේ හරි RAM එකට මාරු වෙයි කියලා මම කිව්වේ. ඒතර මේ ඉඩ ප්‍රමාණවත් නොවේ නම් එය අතත්්‍ය මතකයට මාරු වෙයි. ප්‍රධාන මතකය කියන්නේ ඉතින් RAM එකනේ. හරි. අතත්්‍ය මතකයටයි මාරු වෙන්නේ. හරි. right. ඊළඟට dispatcher එකේ ඒතර dispatcher එක බලන්න සකසන උපයෝගීතාවය කාර්යපූර්ණ කාලය පොරොත්තු කාලය කියන මේ තුනම බලපානවා. ඒතර සියල්ලම කියන එක එන්න ඕනේ. 64ට
5 64ට 5 64ට 5 හරිනේ ඊළඟට 65 65 බලන්න පහත දක්වා ඇති Python කේතයේ ප්‍රතිදානය කුමක්ද right ඒතර Python එක දැන් අපි කොහොමත් ආයේ ඔයගලන්ට වැඩේ කොට දාලා දෙනවා හරි මේ වෙද්දි ටියුට් එක නම් 190ක් ඩිලිවර් වෙලා තියෙන්නේ 190ක් ඩිලිවර් වෙලා තියෙන්නේ ඔයගලන්ට මම මේ මොනවාද අද අනිවාර්යෙන් හෙට අනිවාර්යෙන් එයි මම ඔයගලන්ට මේ බ්‍රාන්චස් ඒගොල්ලෝ බ්‍රාන්ච් ලිස්ට් එකේ දාන්නම් මේ කන්ටැක්ට් නම්බර්ස් ටික ආවේ දැනට ඇවිල්ලා නැත්නම් ටක් ගාලා බ්‍රාන්ච් එකට කෝල් එකක් දීලා අහන්න කොහමගේ ටියුට් එක කියලා එතකොට හෙටම ගෙනත් දෙන්න කියලා කියන්න දැන්ට 190ක් විතර ඩිලිවර් වෙලා තියෙන්නේ හරි රයිට් ඊළඟට 65 අපි බලමුකෝ ඒ වුණාට මේකේ කියනවා i සමානයි 3යි number සමානයි මෙන්න list එකක් හදලා තියෙනවා මේ තියෙන list එක. එතකොට while i කුඩයි 6 වෙන තාක්කල් ඒ කියන්නේ 6 වතාවක් 6 වතාවක් නේ 3 පටන් ගන්න 3 4 5 කියලා 3 වතාවක් යනවා 3 වතාවක් numbers.append i append කියන එකේ තේරුම මොකද්ද? append කියන එකෙන් වෙන්නේ ළමයි list එකක් ඇතුළට දත්ත ඇතුළත් කරනවා. append කියන එකෙන් මොකද්ද වෙන්නේ? list එකක් තුලට දත්ත ඇතුළත් කරනවා. එතකොට මොනවාද මේ ඇතුළත් කරන දත්තය? i. i කියන්නේ කීයද? i කියන්නේ 3යි. එහෙනම් මුලින්ම ඇතුළත් කරන්නේ 3. ඊට පස්සේ 3ට එකක් එකතු වෙනවා. ඒ කියන්නේ 4 වෙනවා. අන් ආයෙ ගිහිල්ලා 4ත් ඇතුල් වෙනවා. ඊට පස්සේ එකක් එකතු වෙනවා 5. 5ත් ගිහිල්ලා බලනවා 6ට වඩා කුඩයි. එහෙනම් 5ත් ඇතුල් වෙනවා. ඊට පස්සේ 6. 6 6ට වඩා කුඩය නෑ. එහෙනම් ඉවරයි. මෙන්න numbers කියලා print වෙනවා. එහෙනම් 3 4 5 කියන ඒවා තුන තමයි ඇතුළත් වෙන්න ඕනේ. 3 4 5 කියන ඒවා ටික. එහෙනම් උත්තරේ එන්න ඕනේ 65ට 4. 65ට 4. පැහැදිලි? right. ඊළඟට බලන්න 66. 66. පහත දක්වා ඇති Python කේතයේ ප්‍රතිදානය කුමක්ද? right. එතකොට a, b සමානයි 4,5 කියලා දීලා තියෙන්නේ. එතකොට a වලගේ වෙන්නේ 4. හරි? b වලගේ වෙන්නේ 5. a වලගේ 4 b වලගේ 5. මෙතන මේ තිතයි කමාවයි. මෙහෙම දාලා දාන්න පුළුවන් මතක තියාගන්න. මේ විදිහට දාන්න පුළුවන් ඈ. මේ විදිහට දාන්න පුළුවන්. දාලා print එක දාන්න පුළුවන්. මම ඒක පෙන්නන්න. මේක පෙන්වන්න හොදට. බලන්න. මෙන්න මේ විදිහට print කරන්න පුළුවන් කියන එක මතක තියාගන්න. අපි දැම්මොත් එහෙම a, b සමානයි 10,20. හරි? දාලා මෙන්න මේ විදිහට semicolon එකක් දාලා මෙතන අපිට print එක type කරන්න පුළුවන් කිසි වැරද්දක් වෙන්නේ නැහැ. print මම දානවා a. print b දාමු. print b. බලන්න 20යි කියලා print වෙනවා. මේක චුට්ට ලොක් කරන්න. හරි? ඔන්න ඔය විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි? right. ඊළඟට බලන්න. එතකොට ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේක ගැටලුවක් නෑ. එතකොට print වෙන්නේ ඇත්තටම ඒ වෙලාවේ දැන් 4යිනේ 4යි කියලා තමයි print වෙන්නේ. print වෙන්නේ ඇත්තටම 4යි. එතකොට 66ට එන්න ඕනේ 4. 66ට එන්න ඕනේ 4. හරි? right. ඊළඟට ඒක everyone නෙමෙයි දැම්මනේ. මදුකට ගියේ 66ට 4. හරි? ඊළඟට 67 බලන්න 67 වෙනි එකේ පහත දක්වා ඇති Python කේතයේ ප්‍රතිදානය මොකක්ද කියලා අහනවා. බලමු. මුලින්ම වයස enter කරන්න කියලා කියනවා. enter your age. print x. print your age is x. ඊට පස්සේ print your age is x දාන 4 in 2020 මේක 2016. දැන් මට කියන්න
පළවෙනි එක පළවෙනි රූල් මේක රන් වෙනවා. ඒක මම කියන්නම්. පළවෙනි එක නම් රන් වෙනවා. දෙවෙනි එක රන් වෙනවද? එරර් එකක් එනවද? එරර් එකක් එනවනම් හේතුවත් එක්ක කියන්න. දෙවෙනි එක රන් වෙනවා නම් රන් වෙනවා කියන්න. එරර් එකක් එනවා නම් හේතුවත් එක්ක කියන්න. දෙවෙනි එක මොකද හිතන්නේ? රන් වෙයිද එරර් එකක් එයිද? දෙවෙනි print එක. දෙවෙනි print එක එරර් එකක් කියලා කියනවා කවුද? මිල්. හේතුව කියන්නේ හේතුව. එරර් නම් හේතුව කියන්නේ. හරි එරර්. අන්න රයිට් හරි. ජේෂිනි හරි. දිලුනි හරි හේතුව කියන්න. හරි. හරියටම හරි. බලන්න මොකද්ද හේතුව? මෙතන මම කියලා තියෙනවා අපි ඉන්පුට් එකක් අරගත්තොත් Python වල අපි ඉන්පුට් එකක් අරගත්තොත් ඒක අරගන්නේ මතක තියාගන්න string එකක් විදිහට ඉලක්කමක් විදිහට නෙමෙයි අපි ඉලක්කමක් එන්ටර් කරත් මේ input කියන ෆන්ක්ෂන් එකට ඒක තේරෙන්නේ නැහැ. එයා ඒක වචනයක් විදිහට තමයි අරගන්නේ. එතකොට මෙතන මොකද්ද කියලා තියෙන්නේ මේ වචනෙට හතරක් එකතු කරන්න කියලා. වචනයකට හතරක් එකතු කරන්න බෑනේ. අන්න එතන error එකක් එනවා. හැබැයි මේක print වෙනවා. ඇයි line by line යන්නේ මේක compiler නෙමෙයි interpreter නේ. ලස්සන්ට මේක print වෙනවා. ඔයාගෙන් අගයක් ගන්නවා. ලස්සන්ට මේකත් print වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට ආවම තමයි error එක එන්නේ. ඒ කියන්නේ උත්තරේ එන්න ඕනේ මුලින්ම print වෙන්නේ your age is එහෙම උත්තරයක් නැද්ද ඒකේ? මෙතන එන්න ඕනේ. මෙතන print වෙන්නේ මෙතන ඒ උත්තරේ හරියට දීලා නැහැ. මෙතන ඇත්තටම එන්න ඕනේ your age is අපි enter කරන number එක දානවා. ඒක තමයි x ෙන් සංකේතවත් කරලා තියෙන x ගෙන්. හරි x එන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ එක error වෙන්න ඕනේ. උත්තරේ එන්න ඕනේ 3. උත්තරේ එන්න ඕනේ 3. දැන් enter කරන number එක දන්නේ නැහනේ. ඒකින්ද x ගෙන් සංකේතවත් කරනවා මෙතනට දාන ඔක්කොම ටික. එතකොට එන්න ඕනේ හරි 3 තමයි එන්න ඕනේ. උත්තරේ එන්න ඕනේ 3. හරි මොකද string දන string නෙමේද කියලා ඇහුවා. මේ string එකක් නෙවෙයි මේක integer එකක්. මේක string එකක්. ඒතකොට string එකයි integer එකයි එකතු වෙන්න බෑ. ඒකින්ද එතන error. හරි? මේකෙදි නම් කිසි ගැටලුවක් නැහැ. හරි? මේ තියෙන්නේ x කියන්නේ එතකොට string එකක්. 4 කියන්නේ integer එකක්. ඒ දෙන්න එකතු වෙන්න බෑ. ඒක තමයි හේතුව. හරි නේද? දිලුනි දරව මේක error එකක් එනවා තමයි. මේක error එකක් එනවා. හැබැයි පළවෙනි ඒවා දෙක රන් වෙනවා. පළවෙනි ඒවා දෙක රන් වෙනවා. ඒක තමයි උත්තරේ 3. හරිනේ? right ඊළඟට 68ට යන්න. 68. ඒකේ කියනවා පහත් දක්වා ඇති Python කේතේ ප්‍රතිදානය මොකක්ද කියලා අහන්නේ. පහත් මේ තියෙන මේක. MacBook 11.6. ඔන්න හොඳ ප්‍රශ්නයක්. MCQ වලටම තමයි මේ වගේ ඒවා එන්නේ. හරි? මෙන්න මේ දෙකේ වෙනස. මේ දෙකේ වෙනස. හොඳට මතක තියාගන්න ළමයි මේ විදිහට අපි එකතු කරොත් ඒකේ අදහස මෙන්න මේ වචන තුන එකතු වෙලා එක වචනයක් කරලා print කරන්න කියන එක තමයි මේකේ අදහස. එකතු කිරීම දැම්මොත් මොකක්ද අදහස? මේ වචන තුන එකතු කරලා එකක් කරලා print කරන්න. හැබැයි මේ කමාව දැම්මොත් ඒකේ අදහස මේ වචන තුන වෙන වෙනම වචන තුනක් කියන එක. මම ඒක පෙන්නන්න. හරි? බලන්න මෙන්න මේක. හරි? දැන් මම කියනවා මෙන්න මෙහෙම. මම දානවා x සමානයි ශ්‍රී ලංකා. හරි? x සමානයි ශ්‍රී ලංකා. string එකක් විදිහට දෙන්න ඕනේ. කොහොම එනවා. ඊට පස්සේ y සමානයි මම දෙනවා ඉන්දියා. ඊට පස්සේ මම print එක දෙනවා print x ධන y. බලන්න දැන් print වෙන්නේ මොකද්ද? දැක්කද? මෙන්න මේ වචන දෙක එකතු වෙලා එක වචනයක් වෙලා print වෙනවා. දැක්කද? ශ්‍රී ලංකා ඉන්දියා කියලා. මේ එක වචනයක්. ඉස්තනක් නැහැ මැද්දේ.
හැබැයි මම print එක ධන y වෙනුවට එක කමා y දැම්මොත් බලන්න වෙනස දැක්කද? දැක්කද වෙනස? උඩ මේකේ තියෙන ශ්‍රී ලංකා කියලා එක වචනයට මෙයා දන්නවා ඒක වචන දෙකක් කියලා මෙම කමා එකෙන් දෙකට කඩලා කෑලි දෙකක් තමයි දාලා තියෙන්නේ. හරි? ඒතර ඒවා මතක තියාගන්න ඕවගේව MCQ වලට එන්න පුළුවන්. MCQ වලට එන්න පුළුවන් ඈ. රයිට් අප් බලමු. එතකොට එහෙනම් දැන් මට කියන්න මේකේ උත්තරේ මොකක් වෙන්නේ නැද්ද? මේකේ උත්තරේ මොකක් වෙන්නේ නැද්ද? r ධන t ධන x අනිත් එක r ධන r, t, x. හතරනේ. මේ එක ළඟ තියෙනවා මේ වෙන් වෙලා තියෙනවා. හරි? උත්තරේ 4. right. ඊළඟට Python පිළිබඳ නිවැරදි වගන්ති අහනවා. Python යනු අක්ෂර භේදය සහිත භාෂාවකි. Python case sensitive ද? මට ස්පෙලිංස් එහෙම වෙනස් කර කර ලියන්න පුළුවන්ද? එහෙම ලියන්න බෑ. case sensitive භාෂාවක්ද? ඔව්. අනිවාර්යෙන් case sensitive භාෂාවක්. හරි? දැන් මට print කියන එක දැන් මෙතන print කියන එක මට capital ගහන්න බෑනේ. capital P R I N T ඔහොම දීලා මම මොකක් හරි x මම දුන්නා කියලා හිතන්න. හරි? error. print is not defined කියලා එන්නේ. sorry මම ඒක share කරේ නෑ. but මම මෙතන ආයෙත් මම දෙනවා capital P R I N T print කියලා දාලා x කියලා දෙනවා. දැක්කද error? හේතුව මේ print is not defined කියලා දෙනවා. ඒ capital P නේ මම දුන්නේ. capital P දුන්නොත් මේක වැඩ කරන්නේ නැහැ. ඇයි මේක case sensitive. simple P දුන්නොත් තමයි print කියන එක වැඩ කරන්නේ. හරි? right. ඊළඟට යන්න. එතකොට මේකේ නිවැරදි වගන් තියෙනහන්නේ case sensitive සහිත භාෂාවක ඒක හරි. Python කේතේ කාරක රීති දෝෂයක් පවතී නම් ඒ ධාවනය නොවේ. syntax error එකක් තියෙනවා නම් ධාවනය වෙන්නේ නැහැ. හරිනේ ඉතින්. අනිවාර්යෙන් ධාවනය වෙන්නේ නැහැ. තාර්කික දෝෂයක් logical error එකක් තියෙනවා නම් ඒ ධාවනය නොවේ. වැරදි logical errors තිබ්බට ධාවනය වෙනවා. ඒක වැරදි. print විධානයේ යෙදීමෙන් වරහන් යොයදීම තාර්කික දෝෂයක් නෙමෙයිනේ. ඒක syntax error එකක්. මතකයි නේද errors ಜಾති දෙක. අපි Python එකේ තවදුරටත් කතා කරමු. හරි? ඒතොර ඒක තාර්කික දෝෂයක් නෙමෙයි. එහෙනම් A සහ B විතරමයි හරි. A සහ B කියලා එකක් නැද්දාම ඉතින්. A සහ B 1 69ට 1 69ට 1 right 70ට යන්න. ඒක කියනවා ලියුම් බෙදන්නේ ඔන්න නිවෙස් 150ක් සඳහා ලියුම් බෙදනවලු. ඔව් ලිපි බහලුම් මල්ල තැපැල් කාර්යාලයෙන් අරගෙන ඇවිල්ලා. හරි? පළමු නිවසේ සිට අවසන් නිවස දක්වා හරි බෙදීම සිදු කරනවලු. සෑම නිවසකම ලියුම් පෙට්ටියක් තියෙනවලු. නිවසකට ලියුමක් තියෙනවා නම් ලබා දෙන අතර නැත්නම් මගහැරලා යනවලු. right. එතකොට මෙම සිදුවීම සඳහා ගැලීම් සටහන right. ඒ මේක පොඩ්ඩ මේක එච්චර සාර්ථක ප්‍රශ්න නෙමෙයි. ඒ මෙන්න මේ 70 සිට 73 දක්වා ඒක අවශ්‍ය නැහැ. ඒක එච්චර මේ සාර්ථක ප්‍රශ්නයක් නෙමෙයි. මේක නිකන් උත්තරේ අපිට අරගන්න මේ වුණොත් එහෙම අරගන්න වෙන්නේ ඒ කියන්නේ ගැලීම් සටහන් නැදිද්දි අර ගෙයින් ගෙට යනවා. ඊට පස්සේ තියෙනවද කියලා බලනවා. ඒ කියන්නේ මේ ලියුමක් තියෙනවද කියලා බලනවා. තියෙනවා නම් බෙදා හරිනවා. නැත්තම් මගහැර යනවා. ඒතකොට ඩිසිෂන් එකක් තියෙනවා. ඊට පස්සේ ඒ වගේ 150ක් කරන හින්දා එක දිගට 150ක් කරන හින්දා පුනර්කරණයකුත් තියෙනවා. හරි? එතකොට පුනර්කරණයයි මොනවද තේරීම් කියන එකයි දෙකයි කොහොමත් සීක්වන්ස් කියන එක තියෙනවනේ. එතකොට 3යි කියන එක තමයි ඔය බලාපොරොත්තු වෙන්නේ. හරි? ඒ ප්‍රශ්න මේක අවශ්‍ය නැහැ. මෙන්න මේ කොටස. හරි? ඒ කොටස අවශ්‍ය නැහැ. මට ඒක අයින් කරන්න නැත්තම් අමතක වුණා. හරි? කෙලිමයන් 74ට 74ට යන්න. ඒ කියන්නේ මේක මේ ඔයගොල්ලෝ try කරා නම් ඒක එච්චර මේ වැඩක් ඇති එකක් නෙමෙයි. හරි? මට ඒක අයින් කරන්න අමතක වුණා. ඊළඟ 74ට ගියොත් එහෙම 74 ඉඳන් 75 වෙනකම් මේක ආශ්‍රය ලියන්න කියලා කියන්නේ
අන්න ඉහත වැඩසටහනේ ප්‍රතිදානය කුමක්ද කියලා අහනවා. මෙන්න මේ වගේ ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම මේ පාර විභාගයට බලාපොරොත්තු වෙන්න. ඒ කියන්නේ එක්කෝ මේ වගේ ඇල්ගොරිතම් එකක් මෙහෙම දීලා එහෙම නැත්නම් ඔයාට දෙන්න පුළුවන් ෆ්ලෝ chart එකක්. ගොඩක් වෙලාවට ෆ්ලෝ chart එකක් එන්නේ නැත්නම් මේ වගේ එකක් එන්නේ මේ ප්‍රශ්නේ අහනවාම තමයි මේකේ ප්‍රතිදානය. ඔය මම ඔය එක්සෑම් එකට එනේවා එහෙම මෙහෙම කියද්දි අවශ්‍ය කට්ටිය ඔය පැත්තෙන් ලියා ගන්න. තේරුණාද? මට ඔය එකපාර කියන මාරට අමතක වෙයිද දන්නේ මේ මතක් වෙන වෙලාවට කියන්නේ. මේ පාර ඒ කියන්නේ ඔයාට ෆ්ලෝ chart එක දීලා ෆ්ලෝ chart එක හෝ සූඩෝ කෝඩ් එක. ගොඩක් වෙලාවට ෆ්ලෝ chart එක තමයි එන්නේ සූඩෝ කෝඩ් එකක් එන්නේ නැහැ. ඒකේ ප්‍රතිදානය මොකක්ද කියලා සහ ඒකෙන් වෙන්නේ මොකක්ද කියන එක අහනවා ඈ. ඒ වගේ ප්‍රශ්න ටිකක් මම දැම්ම අර මේ ඔයගලන්ට හම්බෙච්ච ටියුට් එකේ ඔයගලා දකින්න ඇති. ඒතර ඒව ඉලක්ක කරලා තමයි පේපර් මේ Python මේවා ටික හදලා තියෙන්නේ. හරි? right. එතකොට බලන්න මේකේ ප්‍රතිදානය මොකක්ද කියලා අහනවා. ප්‍රතිදානය වෙන්නේ මුලින්ම බලමු x 1යිනේ. while x විශාලයි 5 වෙනකම් while x විශාලයි 5 වෙනකම්. ඔව් error නෙමෙයි. error නෙමෙයි ඇත්තටම. මේකේ කිසිවක් ප්‍රතිදානය නෙවෙයි error එකක් නැහැ. error එකක් නැහැ. කොහොමද errors එන්නේ නැහැ නේ මේ pseudo code වල. error කිව්වොත් වැරදි. මෙන්න මේක පොඩ්ඩක් ළමයි හදාගන්න අනිත් පැත්තට දාගන්න. මෙන්න මේක මේ අතට දාගන්න. දාලා මට උත්තරේ කියන්න. මෙන්න මේ පැත්තට තියෙන එක මේ පැත්තට දාගන්න. ටක් ගාලා. දාලා ඊට පස්සේ මට උත්තරේ කියන්න බෑ. x කුඩයි 5ට x කුඩයි 5ට ඊට පස්සේ x සමාන x ධන 1 ගානේ යන්නේ. එතකොට display x වුණාම අන්න මුලින්ම 1 2 3 4 හැබැයි 5 එන්නේ නැහැ. මේ තියෙන උත්තරේ. මෙන්න උත්තරේ. හරි? ඒතර මේක මේ පැත්තට මෙහෙම හදාගන්න. right. right උත්තරේ එතකොට 74ට 3 74ට 3 ඊළඟට යන්න 75 මෙම වැඩසටහන 5 වන කේත කාණ්ඩය 5 වන කේත කාණ්ඩය 1 2 3 4 5 කියලා කියන්නේ x සමාන x ධන 1 කියන එක x ධන 2 ලෙස වෙනස් කළ විට දාමේ ක්‍රියාත්මක වන වාර ගණන කීයද කියලා අහන්නේ වාර ගණනයි අහන්නේ ඈ බලමු වාර ගණන හොයන විදිය. වාර ගණන අහන්නේ. එතකොට ඔන්න x සමානයි 1 දී ඔන්න පළවෙනි වාරය යනවා. ඒකට දෙකක් එකතු වෙනවනේ. එතකොට දෙකක් එකතු වෙනවා කියලා කියන්නේ 3 වෙනවා. 3 වෙනවා. 3 දීත් ඒක යනවා. 1 දීත් ගියා 3 දීත් ගියා. 3ට දෙකක් එකතු වුණාම 5 වෙනවා. 5 දී යනවද? 5 දී යන්නේ නැහැනේ. 5 කුඩා නැහැනේ 5ට වඩා. එහෙනම් 5 දී යන්නේ නැහැ. එහෙනම් වාර 2යි යන්නේ. වාර 2යි යන්නේ. හරි? right. එහෙනම් උත්තරේ එන්න ඕනේ 2. දෙක. හරි? ඊළඟට බලමු 76. දෙවන පරම්පරාවේ පරිගණක භාෂා පිළිබඳ නිවැරදි මොකක්ද කියලා අහන්නේ. දෙවන පරම්පරාවේ පරිගණක භාෂා කියලා කියන්නේ assembly. එතකොට assembly එකේ මේ ප්‍රභවකේතේ ක්‍රියාත්මක කිරීම සඳහා පරිවර්තක අවශ්‍ය නොවේ කිව්වොත් වැරදි assembler එක ඕනේ. හරි? පරිවර්තකයක් අනිවාර්යෙන් ඕනේ. මොකද්ද පරිවර්තකේ නම assembler. මතක නැති කට්ටිය ඉන්නවා නම් දාගන්න. දෙවන පරම්පරාවේ භාෂාව assembly පරිවර්තකය assembler. මට විනාඩියක් දෙන්න. හරි? එතකොට assembly භාෂාවේ assembler. VB කියලා කියන්නේ මේ දෙවන පරම්පරාව නෙමෙයි ඒවා වැරදි. ක්‍රියාත්මක වීමේ පළමු පරම්පරාවේ භාෂාවලට වඩා සාපේක්ෂව මේ ක්‍රියාත්මක වීමේ වේගය මෙතන වේගය කියලා දාගන්න.
ක්‍රියාත්මක වීමේ වේගය. ක්‍රියාත්මක වීමේ වේගය පළමු පරම්පරාවට වඩා මේ වැඩි කියලා කියනවා. මෑ වැරදි පළවෙනි පරම්පරාවේ තමයි ක්‍රියාත්මක වීමේ වේගය වැඩිම. ඇයි? කිසිම පරිවර්තකයක් නැහැනේ. හරෝ ඉන්න දෙයක් නැහැ. කෙලින්ම රන් වෙනවා. ඒ කියන්නේ පළවෙනි පරම්පරාවේ තමයි වේගය වැඩි ඈ. ඒතකොට දෙවෙනි පරම්පරාවේ වැඩි කිව්වොත් වැඩි. වැරදි. ඊට පස්සේ කියනවා ඇසෙම්බලර් යන විශේෂ පරිවර්තකය භාවිතා කරන ලදියන්න. හරිනේ. අපි අර කලින් කියපු එක. ඇසෙම්බලර් යන විශේෂ පරිවර්තකය භාවිතා කරනවා ඇසෙම්බලි භාෂාව. දෙවෙනි පරම්පරාවේ පරිගණක භාෂා පරිවර්තනය කරන්න. අනිවාර්යෙන් යන්ත්‍ර මත යැපෙන භාෂාවක් නොවේ කිව්වොත් ඒක වැරදි. උත්තරේ එන්න ඕනේ 76ට 4. 76ට 4 chat එකේ දාන උත්තර. right. ඊළඟ එක. එක්කෙනෙක් ප්‍රශ්නයක් අහනවා මේ ඇල්ගොරිදම් එකේ end while ද loop while ද හරි කියලා මෙන්න මේකේ. right. එතකොට මේක ඔගොල්ලෝ දාන්න end while එක. හරි. end while එක දාන්න. මතක තියාගන්න මේ සූඩෝ කෝඩ් වලට නීති නැහැ. ඒක තමයි හරියදී. සූඩෝ කෝඩ් කියන්නේ ව්‍යාජකේත. මේක කොහෙවත් රන් වෙන්නේ නැහැ. මේකේ ස්පෙලිංස් වැරදුනයි කියලා ගැටලුවක් නැහැ. කොහෙවත් රන් වෙන්නේ නැහැනේ. බලන එකාට තේරෙනවා නම් එච්චරයි. බලන එකාට මේකේ වෙන්නේ මොකද්ද කියලා තේරෙනවා නම් එච්චරයි. Python වගේ නෙමෙයි. මේක හදන්නේ අපේ මිනිස්සුන්ට කියවන්න විසක් Python වගේ රන් වෙන්න නෙමෙයි. දැන් මේකට නීති නැහැ. ඔයා දැම්මත් එකයි නැතත් එකයි. හැබැයි ඉතින් A level කියන්නේ නිකන් මහා අමුතු එකක්නේ. ඒකින්ද A level වල ඒ දීලා තියෙන ස්ටෑන්ඩඩ් එකට ලියන්න. එතකොට අනිවාර්යෙන් while එකක් දැම්මොත් then ලියන්න. අවසානයේ end while කියන එක දාන්න loop while දාන්න එපා. end while දැම්මම වඩා හොඳයි. හරි? හැබැයි මේවා වැරදි නෑ කියන එක මතක තියාගන්න. මේවා වැරදි කියලා කාටවත් කියන්න බෑ. මොකද මේවා ව්‍යාජකේත මේවා රන් වෙන්නේ නැහැ කොහෙවත්. හරි? මේවට නීතිත් නැහැ. නීති නැහැ නිකන් රීති තමයි තියෙන්නේ. මේ විදිහට දැම්මොත් හොඳයි කියන එක. හරි? right. ඊළඟට. තුනන 76 හරි. 77 බලන්න. 77ට කෙටි කාලීන ව්‍යාපෘතියක් සඳහා අන්න අපි කලින් කිව්වේ මොකක්ද උත්තරේ? මං කිව්වේ කෙටි කාලීන කිව්වොත් අනිවාර්යෙන් දාන්න ශීඝ්‍රයන් 4 77ට 4 ශීඝ්‍ර සංවර්ධන යෙදවුම් එක රැපිඩ් ඇප්ලිකේෂන් එක. හරි? 77ට 4 77ට 4 ඊළඟට කියනවා මේ ව්‍යුහගත පද්ධති නිර්මාණය SSADM එක. SSADM නිර්මාණය හා පිරිසැලසුම බොහෝ දුරට සමාන වන්නේ. SSADM කියලා කියන්නේත් අපි අර කතා කරේ SSADM යටතේ තමයි ඔය අපි අnder ඔක්කොම දේවල් ටික තියෙන්නේ. ඒකේ පියවර ටික අරගත්තොත් එහෙනම් පියවර ටික සමාන වෙන්නේ මතක තියාගන්න දියඇලි ආකෘතියට. දියඇලි ආකෘතියට. දියඇලි ආකෘතියට. ඒක එක දිගට ගලාගෙන යන හින්දා එක දිගට ගලාගෙන යන එකක් හින්දා. හරි? ඊළඟට උතර 77ට 1 77ට 1 ඊළඟට 78 sorry 77 නෙමෙයි පොඩ එන්න 78ට 1 78ට 1 74 නෙමෙයි 78ට 1 78ට 1 77 කිව්වනේ අපි 77 කිව්වනේ අපි 77ට 4 78ට 1 ඊළඟට 79 සර්පිල ආකෘතිය පිළිබඳ නිවැරදි වගන්තිය මොකක්ද කියලා අහනවා. අවදානම් විශ්ලේෂණය කරයි. හරි. අනිවාර්යෙන් හරි. පළවෙනියෙන්ම අපි අවදානම් විශ්ලේෂණය කියන එක සර්පිල ආකෘතියේදී සිද්ධ කරනවා. ඒක නිවැරදි. ඊළඟට ව්‍යාපෘතිය අවසන් වීමට පෙර අවසාන නිමැවුම් ගැන දල අදහසක් ලබා ගන්න පුළුවන්ලු. හරිද වැරදිද? මට කියන්න ඕගොල්ලෝගේ අදහස. ව්‍යාපෘතිය ඉවර වෙන්න කලින් අපිට නිපැවුම ගැන අදහසක් ගන්න පුළුවන්ද? අදහසක් ගන්න බෑ. මලින්ද කියනවා බෑ කියලා, මදුක කියනවා පුළුවන් කියලා. සුවිනි කියනවා ඔව් කියලා. පුළුවන්ද බැයිද? ඔව්. මොකක්ද ඒ උත්තරේ? පුළුවන්ද බැයිද?
ඕක කියන්න එපා. පුළුවන්. එක්කෙනෙක් දෙන්න බෑ කියනවා. පුළුවන්ද බැයිද? පුළුවන්. අනිවාර්යෙන් අදහසක් ගන්න පුළුවන්. මෙහෙම ළමයි මේ. දැන් සර්පිලාකෘතිය අර බෑගේපු එක්කෙනෙක් හිටපු හින්දා. හරි? සර්පිලාකෘතිය මොකද වෙන්නේ? මෙහෙම එකම චක්‍රයනේ මෙහෙම යන්නේ. හරි? එතකොට අන්න ඔයාට නිර්මාණයක් කරලා වෙබ්සයිට් එකක් කියලා ගන්න වෙබ්සයිට් එකක් හදලා දෙන්න කියනවා. ඔයා පියවරෙන් පියවර ගිහිල්ලා වෙබ්සයිට් එක අවසානයට දෙනව නෙමෙයි. මොකද කරන්නේ? ඔයා මුලින්ම ඉන්ටර්ෆේස් ටික හදලා අන්න ඒක ටෙස්ට් කරලා රන් කරලා පෙන්නනවා. ඔක්කොම හදලා නැහැ ඉන්ටර්ෆේස් එක නිකන් ලස්සනට තියෙනවා. එතකොට යූසර් දකිනවා ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඊට පස්සේ යන්න රෙජිස්ට්‍රේෂන් වගේ තව චුට්ටක් දාලා මේ පොඩි කෑලි ටිකක් දාලා අන්න පෙන්නනවා. අන්න අදහසක් එනවා. දැන් අන්න හැදීගෙන යනවා. දැන් ඉන්ටර්ෆේස් එක ලස්සනයි. දැන් අන්න රෙජිස්ට්‍රේෂන් යූසර් රෙජිස්ට්‍රේෂන් කෑල්ලත් හරි. ඊළඟට අන්න ෆීස් මැනේජ්මන්ට් වගේ ටිකක් හරි. අන්න ඒකත් හරි. ඊළඟට අන්න තව කොටසක්. ඔන්න ඔහොම කම්ප්ලීට් වෙගෙන යනවා. එතකොට අපිට එන්න පේනවා මොනවද වෙන්නේ කියලා. වෝටර්ෆෝල් එකේ එහෙම නෙමෙයිනේ. දඩස් ගාලා මොකක්ද ඕනේ කියලා ඇහුවා. ඒගොල්ලෝ මේ සිස්ටම් එක ඒක අරගෙන ගියා. ඒගොල්ලෝ ඇනලයිස් කරලා ඔක්කොම කරලා ඉවරලා අපිට ආපහු ගෙනත් දෙනවා වෙබ්සයිට් එක. මොනා කරාද දෙයියෝ තමයි දන්නේ. එතකොට ගෙලින්ම ප්‍රතිදානය තමයි අපිට හම්බෙන්නේ. හරි? එතකොට වැරද්දක් වුණොත් එහෙම ආයෙ මුලින් ඉඳලා යන්න ඕන. එතකොට ඒ වගේ එකක් සුසු නෑ. අපේ රික්වයර්මන්ට් හරියට ක්ලියර් නැත්තම්. හරි? රයිට්. එතකොට ඒ ඇවිල්ලා ස්පිරල් මොඩල් එක ගැන. හරි? එතකොට එතන කියනවා අවසන් වීමට පෙර අවසන් වීම ගැන අදහසක් ගන්න අනිවාර්යෙන් පුළුවන්. අවශ්‍යතා නිවැරදිව හඳුනා ගැනීමට හැකිවීම. හරිනේ? අවශ්‍යතා හඳුනා ගන්න පුළුවන්. ඇයි අවශ්‍යතා වෙනස් වුණත් කිසි ගැටලුවක් නැහැ. නැවත නැවත අපි ඒව ටික බලන හින්දා. එහෙනම් 79ට අපිට 5 කියලා ගන්න පුළුවන්. 5. right. ඊළඟට අවම අවදානමක් සහිත අවදානම අඩුයි. හැබැයි වියදම වැඩි. අවදානම අඩු. හැබැයි වියදම වැඩි. ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේ ක්‍රමය මොකද්ද? පිරිමි ළමයි ඕක හොඳට දන්නවා. පිරිමි ළමයි නේ ගෑනු ළමයි හොඳට දන්නවා. පිරිමි ළමයින්ට වඩා ගෑනු ළමයි තමයි දන්නේ. මොකද්ද? අවදානම අඩුයි. හැබැයි වියදම වැඩි. වියදම ටිකක් වැඩි. මොකද්ද? අන්න මොන ස්ථාපනයේද? සමාන්තරගත ස්ථාපනය. ඒ කියන්නේ පරණ පද්ධතිය තියෙද්දිම අලුත් පද්ධතියත් චෙක් කරලා බලනවා. හොඳයි නම් පරණ පද්ධතිය අයින් කරලා දානවා. මම කියන්නේ පද්ධති ගැන. හරි? ඒතකොට පද්ධතිය මේන්ටේන් කරන එක අමාරුයි. සෑහෙන්න. ඒතකොට ඒ සඳහා ලොකු වියදමක් දරන්න සිද්ධ වෙනවා. right. ඊළඟට 81 ඔය අද ඔයගොල්ලෝ දැක්කත් දන්නේ අර ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙන්නේ. ඒත් ඔය පද්ධතිය මේන්ටේන් කරන්න ගිහිල්ලාද කොහෙද තමයි. එහෙම තමයි කියන්නේ. ඉතින් ඇත්තද පුරුදු මන් දන්නේ නැහැ. ඔයගොල්ලෝ දැක්කද ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙන්නේ? අර කාර් එක කැරකිලා ගිහිල්ලා තිබ්බේ. හරි. right. ඒත් ඔය මේන්ටේනන්ස් කොස්ට් එකක් තමයි ඒකත්. ආරංචි විදියට. හරි. හරි. ඊළඟ 81 එන මෝඩයින් ඉතින් අර කෙල්ලන්ට පේන්න එන්න හයියෙන් යනවා. ඉතින් එල්ලොත් මෝඩේ වගේ එන උඩින් තියෙනවා අම්මෝ මෙයා එන හයියෙන් යනවා. හරි එන හයියෙන් යන එක නෙමෙයි ඒක එන මෝඩකම. හයියෙන් යන එක නෙවෙයි ආරක්ෂාකාරීව යන එක තමයි ඌ තමයි වැඩ. හයියෙන් යන්න ඉතින් හයියෙන් යන එක වැඩෙක් වෙන්න අන්න දුවන්න පුළුවන්. දුවන්න පුළුවන් නම් හයියෙන් අන්න ඌ වැඩෙක්. ඉතින් ඌගේ ශක්තියනේ දුවන්නේ. මේක මේ එන්ජින් එකේ ශක්තියෙන් හයියෙන් ගිහිල්ලා වැඩක් නැහැනේ. ඕක කකුලෙන් පා ගන්න ඕන බූරුවෙට පුළුවන්. හරි මේ මොන්ටිසෝරි ළමෙක් හරි ඇක්සලරේටර් එක පාගුවා යනවා ඉතින්. එන්ජින් එක හොඳට තියෙනවා. ඒකට දක්ෂතාවයක් ඕනේ නැහැ. දක්ෂතාවය තියෙන්නේ හප්ප ගන්න නැතු යන එක. තේරෙනවද? ඒ බයික් අර කාර් ඕක ඕන එකක් යවම තමයි. බයික් අරගෙන ඔය උඩ පැන යන්නේ. හරි? දක්ෂතාවය හප්ප ගන්න නැතු යන්නේ. ඕක රේස් කරපුවාම යනවා ඉතින්. හරි. ඒකින්ද ඒ වගේ බූරු වැඩ
කරන්න යන්න එපා. මේ මොලේ ඇති මිනිස්සුયો විදිහට ඉන්න විශේෂයෙන් දැන් ඒ ලෙවල් ඉවරනයින් පස්සේ තමයි ඔය පිස්සුව හැදෙන්නේ. බයික් එකක් ගන්න හිතෙනවා, කාර් එකක් ගන්න හිතෙනවා. හරි ඊට පස්සේ ඒක අරගත්තයින් පස්සේ හයියේ යන්න හිතෙනවා. එහෙම එන අමුතු ආතල් එනවා. ඒවා එම හිතුනට ඒවා කරන්න යන්න එපා. ඒවා වෙන ගොන්. හරි? රයිට්. ඊළඟට 79 උත්තර හරිනේ 79ට උත්තරේ ABC මේ ඔක්කොම සියල්ලම නිවැරදි. 79ට 5. ඊළඟට 80 අවම අවදානමක් අනේ 80නේ අපි කරේනේ 80නේ කරේ හරි 80 කරා 81 ව්‍යාපෘති සම්බන්ධ පරීක්ෂාවන් සම්බන්ධයෙන් නිවැරදි මොකක්ද කියලා අහනවා හරි සම්බන්ධයන් මේ අපේ පරීක්ෂාවන් සම්බන්ධයෙන් කාලමංජුසා පරීක්ෂාව කියලා කියන්නේ white box testing white box නෙමෙයි black box testing සිදු කිරීම සඳහා ක්‍රමලේඛන පිළිබඳ දැනුම අවශ්‍ය වේ black box එකට දැනුම ඕනද black box එකට ඕනේ නැහැ black box එකේ ඇතුලේ බලන්නේ නැහැනේ මොකුත් ඒක black නේ ඒ කියන්නේ කළු පාටනේ කළු පාට නම් අපි ඇතුලේ බලන්න යන්නේ නැහැ white box testing සුදු පාට නම් තමයි අන්න ඇතුලේ තියෙන ඔක්කොම පේන්නේ එතකොට white box testing වලදී තමයි අපි අභ්‍යන්තර ක්‍රමලේඛන ඔක්කොම පරීක්ෂා කරන්නේ හරි black box එකේදී මොකුත් බලන්නේ නැහැ එහෙනම් මේකට කිසිම දැනුමක් අවශ්‍ය නැහැ ඒක වැරදි ක්‍රමලේඛක ඇති කුඩා කොටස් එකින් එක පරීක්ෂාවට ලක් කිරීම ඒකක පරීක්ෂාවේ හරියටම හරි ක්‍රමලේඛකයේ පොඩි කොටස් එකින් එක වෙනම පරීක්ෂා කරන එක තමයි ඒකක පරීක්ෂාව කියලා කියන්නේ ඒක හරියටම හරි ක්‍රමලේඛනයේ කොටසින් කොටස එකතු කරමින් පරීක්ෂාවට ලක් කිරීම ඒකාබද්ධ පරීක්ෂාව වේ හරිනේ ඒකාබද්ධ පරීක්ෂාව කියන්නේ කෑල්ලෙන් කෑල්ල අර පොඩ එකතු කරලා ටෙස්ට් කරන එක තමයි ඒකාබද්ධ පරීක්ෂාව කියලා කියන්නේ integrated testing හරි මේ තියෙන unit testing ඒතර මේ දෙකම හරි B සහ C B සහ C කියලා උත්තරයක් මේදී B සහ C 81ට 4 කියලා අපිට අරගන්න පුළුවන් right ඊළඟට 82ට 82 මට මම තියරි එක නම් ඔයගොල්ලන්ට කියලා තියෙනවා මට උත්තරේ කියන්න බෑනේ මම තියරි එක මතක් කරන්න කලින් ඔයගොල්ලන්ට ආව උත්තරේ ඔයගොල්ලෝ හිතන උත්තරේ දන්න උත්තරේ 82ට හරිනේ 81ට හරිනේ 81 හරි 82 මොකද්ද ඔව් හරි ඔයගොල්ලෝ දන්නවනේ හොඳයි මතකයි ඒ කියන්නේ කියලා දීපුවා මතකයි හොඳයි මොකද්ද උත්තරේ එන්න ඕනේ 5 හේතුව මොකද්ද මං කිව්වා සාමාන්‍යයෙන් අපේ මේ හරි නීති රීති අනුව අපි data flow diagram එකක් ඇන්දොත් දත්ත ගැලීම් සටහනක් ඇන්දොත් අනිවාර්යෙන් බාහිර භූතාර්ථයක ඉඳලා දත්ත process එකකට එනවා process එකට ආවොත් ආය process එකෙන් අනිවාර්යෙන් යන්න ඕනේ process එකෙන් එළියට යන්නම ඕනේ process එකට වෙලා ඉන්න බෑ සහ හරි මෙන්න මේ දත්ත ගබඩාවකට යනවා නම් ඒ දත්ත අනිවාර්යෙන් දත්ත ගබඩාවට ගිහිල්ලා නතර වෙන්න බෑ ආයේ දත්ත ගබඩාවෙන් එන්නම ඕනේ දත්ත ගබඩාවට යනවා සහ දත්ත ගබඩාවෙන් එන්න ඕනේ process එකක නතර වෙන්නත් බෑ නතර වෙන්න පුළුවන් අවසාන එකම තැන external බාහිර භූතාර්ථයකට ගිහිල්ලා නතර වෙන්න පුළුවන් එච්චරයි එහෙම නැත්නම් process එකකවත් database එකකවත් නතර වෙන්න බෑ දත්ත හරි right එතන 82ට උත්තරය 5 82ට උත්තරය 5 ඒකේ තියරි එක මතකයි නේද ඒක ආය මතක් කරන්න ඕනේ නෑනේ මතක් කරන්න ඕන නම් කියන්න ඇයි මේකට උත්තරේ 5 ආවේ කියලා ඕනේ හරිනේ ගැටලුවක් නෑනේ ඕනේ හරි ටක් ගාලා මම මතක් කරන්න මෙහෙමනේ බලන්න ඒකේ හොඳට මතක තියාගන්න ළමයි බාහිර භූතාර්ථක ඉඳලා හරි බාහිර භූතාර්ථක ඉඳලා external entity එකක ඉඳලා මේ විදිහට
දත්තයක් ආවොත් ඒ කියන්නේ ඔයා මෙන්න බාහිර භූතාර්ථයේ මේ ළමයා කියලා හිතන්නකෝ. ඔයා ගෙනහිල්ලා ඇප්ලිකේෂන් එකක් බාර දෙනවා. ඇප්ලිකේෂන් එකක් බාර දෙනවා. ඇප්ලිකේෂන් එක බාර දුන්නායින් පස්සේ ඇතුලේ අදාළ ප්‍රොසෙස් එකක් ඉන්නවනේ. ඒ ප්‍රොසෙස් එකෙන් ඒ ඇප්ලිකේෂන් එක බාර ගන්න. බාර අරගෙන එහෙමම තියෙන්න බෑ. ප්‍රොසෙස් එකෙන් ඇප්ලිකේෂන් එක බාර ගන්නවා එතනින් ඉවරයි. ඉතින් මොකද මේ සිස්ටම් එක එහෙම වෙන්න බෑ. මේ ප්‍රොසෙස් එකකට යම් කිසි දත්තයක් ආවොත් එයාගේ ඉඳලා තව කොහෙට හරි අනිවාර්යෙන්ම ගලන්නම ඕනේ. එතන ඉඳන් යන්නම ඕනේ. එතනින් නතර වෙන්න බෑ. මෙයාගෙන් අනිවාර්යෙන්ම යන්න ඕනේ එක ඩේටාබේස් එකක් වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් බාහිර භූතාර්ථයක් හරි වෙනත් ප්‍රොසෙස් එකක් හරි වෙන්නත් පුළුවන්. හරි? අපි හිතමු ඩේටාබේස් එකකට ගියා කියලා. වෙනත් ප්‍රොසෙස් එකකට වෙන්නත් පුළුවන් ඈ. වෙනත් ප්‍රොසෙස් එකකට වෙන්නත් පුළුවන්. වෙනත් බාහිර භූතාර්ථයකට ගියා වෙන්නත් පුළුවන්. කොහෙන් හරි කමන්නේ මේ එන දත්තය කොහෙට හරි යන්න ඕනේ. නවතින්න බෑ. මෙතනින් A ආවොත් මෙතනින් A යන්න ඕනේ එක්ක මෙතනින් නැත්නම් මෙතනින් කොහෙන් හරි A ආවොත් A යන්න ඕනේ. අතර වෙලා ඉන්න බෑ. ඊට පස්සේ අපි හිතමු ඩේටාබේස් එකකට ගියා කියලා. ඩේටාබේස් එකෙත් එහෙමයි. ඔයා ඇප්ලිකේෂන් එක අරන් ඒ ප්‍රොසෙස් එක හරහා ඩේටාබේස් එකට දානවා විතරයි ආයේ ජීවිතේටවත් ගන්න. දැන් එහෙම ඒවා තියෙන්න විදියක් නැහැ. එහෙම ඩේටාබේස් තියෙන්න විදියක් නැහැ නේ. ඩේටාබේස් එකට දත්ත දානවා ආයේ ජීවිතේටවත් වෙන කොහෙටවත් යන්නේ නැහැ එතන. එහෙම ඩේටාබේස් එකක් මොකටද? අනිවාර්යෙන් ඩේටාබේස් එකට ඒ දත්තයක් ආවොත් ඒ දත්තය ආපහු වෙන කොහෙට හෝ යන්න ඕනේ. අදාළ ප්‍රොසෙස් එකටම වෙන්න ඕනේ නැහැ. වෙන කොහෙට හරි යන්න ඕනේ. මෙතනින් නතර වෙන්න බෑ. ඊට පස්සේ ප්‍රොසෙස් එකනොත් එහෙමයි. ආවොත් යන්න ඕනේ. බාහිර භූතාර්ථයකට ගැටලුවක් නැහැ. මෙහෙම බාහිර භූතාර්ථයකට ගිහිල්ලා නතර වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් හිතන්නකෝ මොන හරි ඩොකියුමන්ට් එක ලබා දෙනවා. ඊට අදාළ රිසිට් පත බාහිර භූතාර්ථය ලබා දෙනවා. එතනින් කතන්දරය ඉවරයි. රිසිට් පත මෙයා ළඟ තියෙනවා ඉවරයි. හරිනේ? ජීවිතාන්තය දක්වා මෙයා ළඟ ඉවරයි. හැබැයි මේ ප්‍රොසෙස් එකක් ළඟවත් ඩේටාබේස් එකක් ළඟවත් ජීවිතාන්තය දක්වා දත්ත තියෙන්න විදිහක් නැහැ. හරි? රයිට්. ඒක තමයි ඒකේ තියරි එක. ඒතකොට හැබැයි ඔය තියරි එක අදාළ වෙන්නේ අපේ ප්‍රශ්න වලට උත්තර ලියද්දී. මොකද අපේ ප්‍රශ්නවල සම්පූර්ණ සිද්ධිය නෙමෙයි සිද්ධියෙන් කෑල්ලක් විතරනේ දෙන්නේ. ඒතකොට සිද්ධියෙන් කෑල්ලක් විතරක් දෙද්දී අපිට හැම වෙලේම මේ දෙපැත්තටම එන ඊතල හම්බ වෙන්නේ නැහැ. භාගයයි හම්බෙන්නේ. ඒතකොට ඒකෙදී ඒක හිතන්න යන්න එපා. මේ MCQ වලදී විතරක් මතක තියාගන්න මෙහෙම ඇවිල්ලා නතර වෙන්න බෑ කියන එක. හරි? රයිට්. ඊළඟ එකට යන්න. ඊට පස්සේ අහනවා බලන්න. ඊළඟට අහනවා සර් ඩේටාබේස් වල අන්තිමේ ක්ලෝස් කරපුවක් තියෙනවා. ඩේටාබේස් වල අන්තිමේ ක්ලෝස් කරපුවා නෑ. කො මම ක්ලෝස් කරේ නෑ. එහෙම එකක් නෑ. ක්ලෝස් කරන්න බෑ ඩේටාබේස් එක අන්තිමට. ඒ කියන්නේ සිම්බල් එක. රයිට්. එතකොට ඒකට උත්තරේ 82ට උත්තරේ 5 වෙන්න ඕනේ. ඊළඟට 83ට ශිෂ්‍ය තොරතුරු කළමනාකරණයේදී ඇති අවශ්‍යතා අතරින් කාර්යබද්ධ අවශ්‍යතාවය කුමක්ද? ශිෂ්‍ය තොරතුරු කළමනාකරණ පද්ධතියක දී ඇති අවශ්‍යතා අතරින් කාර්යබද්ධ මොකක්ද කියලා අහන්නේ. බලමු පළවෙනි එක. ශිෂ්‍ය හිතවත් අතුරු මුහුණත් සපයා තිබිය යුතුය. පරිශීලක හිතවත් ශිෂ්‍ය නෙමෙයි. පරිශීලක හිතවත් අතුරු මුහුණත් කියන එක අනිවාර්යයෙන්ම කාර්යබද්ධ නොවන අවශ්‍යතාවයක්. ඊළඟට දැවන්ත පවතින දෘඩාංග හා මෘදුකාංග භාවිතා කළ හැකි විය යුතුයමය. ඒක අපි පොඩ්ඩක් එහෙමම තියමු. තියලා ඊළඟට යමු. Windows XP හෝ නව මෙහෙයුම් පද්ධති මත මෙම පද්ධතිය ධාවනය කළ හැකි විය යුතුයමය. නෑ ඒව කරගන්න බෑ. ඒවා කාර්යබද්ධ නොවන අවශ්‍යතා. හරි? ඒවා සීමාව. චරිත සහතික නිකුත් කළ හැකි විය යුතුයමය. හරිනේ. දැන් මේක හදන්නේ ශිෂ්‍ය තොරතුරු කළමනාකරන පද්ධතියක් නම් චරිත සහතිකය කියන එක මේකෙන් ලබා දෙන සේවාවක්. ඒක සීමාවක් නෙමෙයි. චරිත සහතික ඉක්මනට ලබා දෙන්න පුළුවන්, ලස්සනට ලබා දෙන්න පුළුවන්. අන්න ඒව තමයි සීමාවන්. චරිත සහතිකයක් දෙනවා කියන එක මේකෙන් ලබා දෙන සේවාවක්. එහෙනම් ඒක කාර්යබද්ධ අවශ්‍යතාවයක්. හරි? ඊළඟට කියනවා මාර්ගගත දත්ත හුවමාරුවේදී ඒ සඳහා ආරක්ෂාව කියන්නේ කාර්යබද්ධ නොවන. ඒතර ඒ අනුව මේකත් කාර්යබද්ධ නොවන එකක් වෙනවා. දැනට පවතින මෘදුකාංග හදුරුඩාංග කියන එක. එහෙම නැතත් කොහොම හරි පද්ධතිය වැඩ කරනවා නම්
ඒක කාර්යබද්ධයි කියලා අපිට අරගන්න පුළුවන්. කොහොමත් අපිට පැහැදිලිම උත්තරයක් තියෙනවා. ඒකින්ද 83ට 4 අරගන්න පුළුවන්. 83ට 4. ඊළඟට ව්‍යාපාර කාර්ය රූප සටහන් කියන එකේදී මම ඔයගොල්ලන්ට කිව්වා අපිට සිලබස් එකේ ව්‍යාපාර කාර්ය රූප සටහන අඳින්න නෑ. නමුත් මොකද්ද කියන එක අඳුර ගන්න තියෙනවා. ව්‍යාපාර කාර්ය රූප සටහනින් කරන්නේ මොකද්ද කියන එක මම කිව්වා මොකද්ද ව්‍යාපාර කාර්ය ඒ කියන්නේ බිස්නස් ඇක්ටිවිටි ඩයග්‍රෑම් එකේ මොකද්ද කරන්නේ අපිට පද්ධතියේ මායි මෙම නැත්නම් සීමාව අඳුරගන්න උදව් කරනවා පද්ධතියේ සීමාව අඳුරගන්න පාවිච්චි කරනවා අපි මේ කාර්ය රූප සටහන් ඒක සිලබස් එකේ තියෙනවා අඳුරගන්න ඒවා අඳින්න අවශ්‍ය නැහැ හරි right ඊළඟට තවදුරටත් නොබෙදෙන ක්‍රියාවලි හඳුන්වන්න පුළුවන් මූලික ක්‍රියායන ලෙස. මූලික ක්‍රියායන. ඊළඟ එක 86 දී ඇති රූපය පිළිබඳ වඩාත්ම ගැළපෙන පිළිතුර හොයන්න කියලා කියනවා. බලන්න රූපේ බලන්න. මෙන්න process එක තියෙනවා input මේ environment කියන්නේ පරිසරයනේ. ඒතර බාහිරින් input අරගන්නවා බාහිරට output දෙනවා. එහෙනම් මේක open system එකක්. මෙයා බාහිරත් එක්ක සම්බන්ධයක් නැහැ. එයා closed system එකක්. එතකොට අපෙන් අහන්නේ ඒ පද්ධතියේ ස්වභාවික කෘතිම කියලා අපිට කියන්න බෑනේ. මේ රූප සටහනේ. ඒ පද්ධතිය කෘතිම වැරදි ඒවා කියන්න බෑ. මේක විවෘත වන අතර B පද්ධතිය සංවෘත හරි නේද? A පද්ධතිය විවෘතයි B සංවෘතයි. හරිනේ? A පද්ධතිය සංවෘතයි වැරදි දෙකම සංවෘතයි වැරදි. එහෙනම් උත්තරේ එන්න ඕනේ 86ට 3 86ට 3. ඊළඟට මේ අතරින් නිවැරදි පිළිතුර SSA DM වලට අදාළව නිවැරදි පිළිතුර අහන්නේ. පද්ධතියක සීමාව කාර්ය රූප සටහනකින් අඳුරාගත හැකිය. හරි. මේක වැරදි එක අහන්නේ. ඒතර කාර්ය රූප සටහනකින් අඳුර ගන්න පුළුවන් සීමාව ඒක හරියටම හරි. ඊළඟට සන්දර්භ රූප සටහන යනු තොරතුරු පද්ධතියක් සඳහා දත්ත හුවමාරුව රූපමය ආකාරයෙන් පෙන්වන සටහනකි. හරිනේ. සන්දර්භ රූප සටහන කියන්නේ තොරතුරු පද්ධතිය හා දත්ත හුවමාරුව රූපමය ආකාරයෙන් පෙන්වන සටහනක්. ඒක හරි. ඊළඟට දත්ත ගැලීම් සටහන බිඳුවේහි ඇති සකසනයන් දත්ත ගැලීම් සටහනේ එකේදී තවදුරටත් විභේදනය කරයි. සකසනයන් හරිනේ බිඳුවේ තියෙන ඒවා එකේදී තවදුරටත් විභේදනය කරයි. ඊළඟට සන්දර්භ සටහන් සඳහා මූලික ක්‍රියාවලි විස්තර ලිවීම සම්ප්‍රදාය නැහැ. එහෙම සන්දර්භ සටහනට අපිට මූලික ක්‍රියාවන විස්තර අවශ්‍ය නැහැ. ලේඛන ගැලීම් සටහන සන්දර්භ රූප සටහන ඇදීම් පහසු කරයි. ඔව් ඒකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. එතකොට අපිට උත්තරේ මෙතන ගන්න වෙන්නේ 4. ගන්න වෙන්නේ 4. 87ට 4 තමයි ගන්න. 87ට 4. ඊළඟ එක 88 බලන්න. ප්‍රතිසම හෝ අංකිත සංඥා පණිවිඩ සංඥා කීපයක් එක්කොට තනි සංඥාවක් ලෙස සංඥා කීපයක් එකතු කරලා එක සංඥාවක් ලෙස යවන්නේ මොකේද? අන්න මල්ටිප්ලෙක්සිං කියන එකෙන් තමයි සංඥා කීපයක් අරගෙන එක සංඥාවක් ඔස්සේ යවන්නේ. ඊළඟට 89 බලන්න ඒකේ අහනවා හිතාමතා සිදු කරන තොරතුරු වෙනස් කිරීමක්. හිතාමතා සිදු කරන තොරතුරු වෙනස් කිරීමක් හෝ වැදගත් තොරතුරු නොවැදගත් තත්ත්වයට පත් කිරීමක්. ඒකට අපි අරගන්න පුළුවන් අපවේශනය කියන එක. අපවේශනය. එතන මෙන්න මේ ටික ඕන්න පොඩ්ඩක් ලියාගන්න. අපවේශනය කියන එක. ඒ කියන්නේ මේක මෙහෙමම ලියාගන්න. හිතාමතා සිදු කරන තොරතුරු වෙනස් කිරීමක් හෝ තොරතුරු නොවැදගත් තත්ත්වයට හිතාමතා ඒක වෙනස් කරන එක තමයි මේ අපවේශනය කියලා කියන්නේ. ටෙම්පරින් කියන එක. හරි?
right ඊළඟට ෆයර්වෝල් එකක් සම්බන්ධයෙන් නිවැරදි නොවන කරුණ මොකක්ද කියලා අහන්නේ ගිනි පවුර යනු ජාල ආරක්ෂක පද්ධතියකි ඒක හරියටම හරි ගිනි පවුර ජාල ආරක්ෂක පද්ධතියක්ද ඔව් ඒක හරියටම හරි එමගින් පනවා ඇති නීති රීති වලට අනුව ජාලයෙන් පිටත හා ඇතුළත තදබදය පාලනය කරයි හරිනේ පිටත ඇතුළතයි තදබදය පාලනය කරනවා මේකට පනවා තියෙන නීති රීති අනුව විද්‍යුත් පණිවිඩ මගින් ලැබෙන වෛරස් ජාලය මගින් ආරක්ෂා කරගත නොහැක කිව්වොත් වැරදි අපිට වෛරස් වලින් ආරක්ෂා වෙන්න ෆයර්වෝල් එක පාවිච්චි කරන්න පුළුවන් අනිවාර්යෙන් එහෙනම් C වැරදි අපි ගහන්නේ නිවැරදි නොවන කරුණ නේ නිවැරදි නොවන එක නහන්නේ එහෙනම් C වැරදි තව බලමු ගිනි පවුර මගින් ආරක්ෂිත විශ්වාසවන්ත අභ්‍යන්තර ජාලය හා පිටස්තර ජාලය අතර බාධකයක් හරිනේ බාධකයක් ස්ථාපනය කරයි හරියටම හරි තොර A හරි B හරි D හරි එහෙනම් වැරදි C අපෙන් අහන්නේ වැරදි මොකද්ද කියලා එහෙනම් උත්තරේ 3 හරි උත්තරේ එන්න ඕනේ 3 90ට උත්තරය 3 90ට උත්තරේ 3 right ඊළඟට 91 මෙන්න මේකේ මේවා ටික අපේ පොඩ්ඩක් විස්තර කරන්න කියලා තිබ්බා මම මේවා ටික දෙන්නම් ලියා ගන්නකො මේ ටික මෙහෙම දාගන්න එතන මුලින්ම IP config කියන එකේ IP config කියන එක දාගන්න IP config කියන එකේ තේරුම IP config කියන මේ command එක අපි පාවිච්චි කරනවා මේ Windows command හරි IP config කියන එක පාවිච්චි කරනවා ළමයි අපි යම්කිසි පරිගණකයක මේ IP address එක ලිපිනේ IP address එක හොයාගන්න IP config කියන එක පාවිච්චි කරනවා හරි එතන ලියන්න මෙම විධානය මගින් IP config කියලා දාලා එතන දාගන්න මෙම විධානය මගින් ඇති මෙන්න මේ විදිහට පේනවනේ ඔව් මෙන්න මේටි IP config ලොක් කරන්න ඕන මේටි දැන් මම IP config කියලා ගැහුවා මෙතන මේටි මේ තියෙන්නේ IP address එක මේ හරිනේ subnet mask එකයි පේනවනේ default gateway එක. ඒතර ඔන්න ඔය ටික පෙන්නනවා. IP config කියලා දාලා ඊතරක් ගහලා ලියන්න. මෙම විධානය මගින් පරිගණකයේ IP ලිපිනය කමා උපජාල ආවරණය මෙමගින් පරිගණකයේ IP ලිපිනය කමා උපජාල ආවරණය හා අදාළ මං ద్వාරය එහෙම නැත්නම් ඩිෆෝල්ට් ගේට්වේ එක දක්වයි ඩිෆෝල්ට් ගේට්වේ එක දක්වයි ඩිෆෝල්ට් ගේට්වේ එක දක්වයි ඩිෆෝල්ට් ගේට්වේ එක එහෙම නැත්නම් අදාළ මං ద్వාරය දක්වයි IP config එකෙන් වෙන්නේ ඒක IP address එක පෙන්නනවා IP address එකට අමතරව subnet mask එකයි default gateway එකයි ඒ දෙකත් පෙන්නනවා හරි ඊළඟට PING එක ඉස්සරහින් ලියන්න PING එකෙන් වෙන්නේ ළමයි පරිගණක දෙකක් අතර සම්බන්ධතාවය තියෙනවද කියලා බලනවා පින් කරලා බලනවා කියන්නේ ඒකයි ඔයාගේ කම්පියුටර් එකේ ඉඳන් PING කියන කමාන්ඩ් එක ගහලා අපිට බලන්න පුළුවන් යම්කිසි තවත් එකක් එක්ක බලමු කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකේ මෙන්න මේ විදිහට මේක නම් වැඩ කරයිද දන්නේ මට IP එක හරියට 192යි 168යි
1.1. එතකොට මෙන්න මේ IP එකත් එක්ක මේ Google එකේ. එතකොට මේකත් එක්ක එයා ගිහිල්ලා සම්බන්ධ වෙනවද කියලා තමයි උතනදි බලන්නේ. අපි බලමු. right මේ පැකට් 4ක් මේ බලන්නේ ping මං ඒ IP address එක ගැහුවා. එතකොට IP address එක කියලා කියන්නේ ඒ server එකේ address එකනේ. එතකොට එතනට ගියාම පැකට් 4ක් යවලා පැකට් 4ක් ආපහු ඇවිල්ලා තියෙනවා. කීයක්වත් lost වෙලා නැහැ. මගදී කීයක්වත් lost වෙලා නැහැ. 100%ක් මේ 100.0යි lost වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක සාර්ථකයි. අපි දෙන්න අතර connection එක හරියටම තියෙනවා. හරි? මේක මට Google කියලාත් ගහන්න පුළුවන්. png මේක වැඩ කරන්නේ. google.අපි lk ගහමු. google.lk ඔව් ඒත් හරි. ඒකත් ෆේල් වෙන්නේ නැහැ බලන්න. පැකට්ස් 4ක් හරි ගිහිල්ලා පැකට්ස් 4ක් ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ඔන්න ඔය විදිහට අපිට මේ එක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. right. ඊළඟට IP එක ඕනේ URL එකනුත් එනවා තමයි. ඊළඟට බලන්න ping එකේ ලියන්න. ping එකේ මෙහෙම ලියන්න. close කරලා දාමු. right. ping එකේ ලියන්න පරිගණකයක් ජාලයේ වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් සමග පරිගණකයක් ජාලයේ වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් සමග ජාලයක් හෝ උපාංගයක් සමග බාධාවකින් තොරව බාධාවකින් තොරව සම්බන්ධ වී පවතින්නේදැයි යන්න. බාධාවකින් තොර සම්බන්ධ වී පවතින්නේදැයි යන්න පරීක්ෂා කිරීම පවතින්නේද යන්න බාධාවකින් තොරව පවතින්නේදැයි යන්න පරීක්ෂා කිරීමට මෙම විධානය භාවිතා කරයි. මොකද time to live TTL කියන්නේ මොකද්ද කියලා අහන්නේ. ඔව් time to live කියන්නේ. හරි. එතකොට ping එකෙන් කරන්නේ ජාලයේ තියෙන වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් සමග බාධාවකින් තොරව පවතින්නේදැයි පරීක්ෂා කිරීම සඳහා භාවිතා කරයි කියන එක. හරි. right. ඊළඟට අපිට ඊළඟට ඕනේ මෙන්න මේකත් ඕනේ. ඊළඟට දාගන්න මේක traceset එක TRACERT traceset එක. මේකෙන් කරන්නේ එතන ලියන්න මේ විධානය මගින් ජාලයක් වෙත පරිගණකයක් හෝ උපාංගයක් අතර මාර්ගය මේ විධානය මගින් ජාලයක වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් අතර මාර්ගය එම මාර්ගයේ ඇති මං හසුරු එහෙම නැත්නම් රවුටර් සියල්ලම මේ විධානය මගින් ජාලයක වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් අතර ඇති මාර්ගය සහ
එම මාර්ගයේ ඇති මං හසුරු සියල්ලම නිරීක්ෂණය කළ හැක. නිරීක්ෂණය කළ හැක. නිරීක්ෂණය කළ හැක. නිරීක්ෂණය කළ හැක. Google එක මම දැම්මේ. බලන්න වගේ එකින් එක එයා තියෙන ඒවා ටික ওই විදිහට අපිට දෙනවා. එතෙන්ට කෙරෝල්ට යනකම්ම තියෙන ඒවා ටික එයා මෙතන දෙනවා. මේ මම ටයිප් කරනව නෙමෙයි ඔටෝමැටිකලි එන්නේ. හරි. ඒතකොට එතන ලිව්වනම් හරි මේ විධානය මගින් ජාලයක වෙනත් පරිගණකයක් හෝ උපාංගයක් අතර මාර්ගයේ ජාලයක් අතර උපාංගය අතර මාර්ගය හා මාර්ගයේ ඇති මං හසුරවන සියල්ල එහෙම නැත්නම් රවුටර් සියල්ල ලබා දේ එහෙම නැත්නම් දැක බලාගත හැක. දැක බලාගත හැක. කොච්චර යයිද දන්නේ නැහැ. ඒතර ඔය විදිහට ඒ කෙරවලට යනකම්ම ඒ ඔක්කොම ටික මේකේ එනවා. හරි. පේනවනේ රවුටර්ස් කොච්චර හරහා යනවද කියලා. right. ඒක ඔහෙ ගියේ දැන් ක්ලෝස් කරලා දාන්න. right. එතකොට බලන්න මේ විදිහට එතකොට ට්‍රේසට් එකෙන් වෙන්නේ ඒක. හරි. ඔන්න ඔය ටික තමයි ඔයගොල්ලන්ට වැදගත් දේවල් ටික. ඔය ටික තමයි වැදගත් දේවල් ටික. හරි. TTL එකේ තියෙන ඉස්සෙල්ලා ලිව්වනේ ඒක නමුන්නේ. ඔය තුන දාගන්න. හරි. ඊළඟට මෙතනින් අහන්නේ මේ පැකට්ටෝ නියමිත ගණනාන්තය දක්වා ගමන් මාර්ගය. දැන් කියන්නකෝ ගමන් මාර්ගය බලා ගන්න මොකක්ද පාවිච්චි කරන්නේ? නියමිත ගමන් මාර්ගය බලන්න පාවිච්චි කරන්නේ උත්තරේ අන්න 4 කියලා අරගන්න පුළුවන්. උත්තරේ 4. 91ට උත්තරේ 4 කියලා අපිට අරගන්න පුළුවන්. හරිනේ? right. ඊළඟට 92 බලන්න. වෙබ් සේවාදායක ප්‍රධාන කාර්ය වෙනුවෙන් වෙබ් සර්වර් එකක ප්‍රධාන කාර්ය මොකක්ද කියලා අහනවා. වෙබ් සර්වර් එක ප්‍රධාන කාර්ය. වෙබ් සර්වර් එක ප්‍රධාන කාර්ය අරගත්තොත් එහෙම විෂය නාම IP ලිපින බවට පරිවර්තනය කිරීම කියන්නේ මේක කරන්න යන DNS එක. මේක ඉස්සරෙන් ඕනනම් දාගන්න DNS එකෙන් තමයි මේක කරන්නේ. හරි? නොපෙනේ. පේන්නේ නැද්ද? පේනව නේද? මම ෂෙයා කරලා තියෙන්නේ. වැරදි ස්ක්‍රීන් එකද ෂෙයා කරලා තියෙන්නේ. හරි. දැන් පේනවා. ඉන්න බෑ. TTL එක ෂෙයා කරලා තිබ්බේ. මෙහෙම ෂෙයා කරා නම් හරි. නැත්තම් ඒක එහා මෙහා යනවා. right. දැන් බා. එතකොට හරි. දැන් පේනවනේ. එතකොට බලන්න IP ලිපින බවට මෙතන විෂය නාම එහෙම නැත්නම් මේ විෂය නාම IP ලිපින බවට පරිවර්තනය කිරීම කියන තැන ලියා ගන්න. විෂය නාම IP ලිපින බවට පරිවර්තනය කිරීම කියන තැන ලියන්න. එතන මොකක්ද දෙන්න ඕනේ? විෂය නාම IP ලිපින බවට පරිවර්තනය කරන්නේ DNS සර්වර් එක. DNS සර්වර් එක. හරි. ඊළඟට විශ්ව විසිරි වියමනෙන් HTTP නියමාවලිය භාවිතයෙන් සේවා ග්‍රාහක පරිගණකය වෙත වෙබ් පිටු ලබා දීම. World Wide Web එකෙන් අන්න. ඒක තමයි වෙබ් සර්වර් එකෙන් කරන්නේ. හරිනේ? ඒක තමයි වෙබ් සර්වර් එකෙන් කරන්නේ. වෙබ් සර්වර් එකෙන් මොකද කරන්නේ? අන්න අපේ මේ ඉන්ටර්නෙට් එකෙන් HTTP නියමාවලිය භාවිතා කරලා අපිට අවශ්‍ය පරිගණකය වෙත වෙබ් පිටු ලබා දීම. අන්න වෙබ් සර්වර් එකෙන්. ඊළඟට තුන්වෙනි එක අරගත්තොත් එහෙම දුරස්ථ සේවාදායක වලින් හා පරිශීලකයන් විසින් එවන ලද විද්‍යුත් ලිපි බාර ගැනීම නැහැ. ඒවා මේල් සර්වර් වලින්. ආරක්ෂාව හා තොරතුරු කළමනාකරණය කිරීම නැහැ. ඒවා අදාළ වෙන්නේ නැහැ. ස්වයංක්‍රීයව IP ලිපින් ලබා දෙන එක අන DHCP එක ගන්න පුළුවන්. හරි.
right ඊළඟට මේකට උත්තරේ නම් 2 92ට උත්තරේ 2 92ට උත්තරේ 2 උත්තරේ 2 හරිනේ ඊළඟට 93 දయ్యා 93 ඉහත සම්බන්ධක මනෝ රටාව පිළිබඳ පහත් දක්වා ඇති කරුණු අතරින් නිවැරදි කරුණ මොකක්ද කියලා අහනවා මෙන්න මේ ටික අතරින් කස්ටමර් වගුවේ ප්‍රාථමික අතුර කස්ටමර් ID වන අතර එම වගුවට උපලැකි 4ක් වේ මේ වගුවට උපලැකි 4ක් 1 2 3 4 හරිනේ උපලැකි 4යි ඒක හරි හරි ඊළඟට මෙම වගු අතර සම්බන්ධතාව සඳහා තෙවන වගුවක් සෑදිය යුතුය. මෙම වගු අතර සම්බන්ධතාවය සඳහා තෙවන වගුවක් සෑදිය යුතුය. එහෙම එකක් වෙන්න ඕනේ නැහැ. The customer is billed one or more invoices. Customer invoice. customerට invoice ගොඩයි invoice එකක් customerට විතරයි. හරිනේ. එක් ගණදෙල්කරුවෙක් ගණදෙල් කිරීමේ invoice එකක් හෝ හරි. එහෙම ගැටලුවක් නැහැ. එතකොට මෙතන customer ID එක මෙතනට ගෙනාව නම් කිසි ගැටලුවක් නැහැ. ඒක invoice එකක් එක customerට අයිති වෙන්නේ. තෙවන වගුවක් අවශ්‍ය වෙන්නේ නැහැ. ආගන්තුකය අතර customer වගුව තුල පවතී. customer වගුව තුල ආගන්තුකය අතර නැහැ. ආගන්තුකය අතර invoice වගුව තුල පවතී. invoice වගුව තුල තාම නැහැ. හැබැයි දාන්න ඕනේ. ඒතර මේක අනිවාර්යෙන් මෙතෙන්ට දාන්න ඕනේ. නැත්තම් මේ දෙන්න අතර සම්බන්ධය ගොඩනගා ගන්න බෑ. එතකොට පවති අපි බලමු දැනට අපිට හරි ගියේ ඒ පමණයිනේ. ඒ පමණයි කියලා එකක් නැහැ නේද? ඒ පමණයි කියලා එකක් නැහැ නේ. එහෙනම් A සහ D කියන එක තමයි ගන්න වෙන්නේ. A සහ D. හරි? A සහ D. B තරදී B තරදී C තරදී එහෙනම් A සහ D. 93ට 5 ගන්න පුළුවන්. 93ට 5. 93ට 5. හරි? ඊළඟ එක 94 වෙනි වගුව සෑදීමෙන් අනතුරුව එයට TEL ටෙලිෆෝන් නම්බර් යනුවෙන් උපලැකියක් එකතු අලුතෙන් උපලැකියක් එකතු කරන්න මතකද alter table කියන එක ගන්න පුළුවන් මොකද්ද උත්තරේ alter table අපි කරේ alter table මොකද්ද ඒකේ වගුව alter table customer alter table customer add 4 තමයි ගන්න 4 උත්තරේ 4 අරගන්න පුළුවන් හරි උත්තරේ 4 පහ වැරදි අප්ඩේට් නේ තියෙන්නේ අප්ඩේට් තියෙන්නේ set add ඒකේ මේක දාලා නැහැ වාචාද චාද කියලා හරි 4 තමයි ගන්න ඊළඟට 95 බලන්න ඒක කියනවා amount උපලැකිය තුල amount කියන උපලැකිය තුල 50000ට වැඩි ගනුදෙනුකරුවන්ගේ නම invoice සංඛ්‍ය ලබා ගැනීම සඳහා අදාළ නිවැරදි කේතය මොකක්ද කියලා අහනවා. but amount කියන උපලැකිය තුල 5000ට වඩා වැඩි amount කියලා කියන්නේ කොහෙද තියෙන්නේ? amount කියන්නේ මේක. right amount එක හරි. එතකොට නම සහ invoice සංඛ්‍ය. එහෙනම් select වෙන්න ඕනේ name, invoice. එතකොට මෙන්න name invoice. හරි. ලබා ගැනීම සඳහා නිවැරදි SQL කේතය. name, invoice කියන එක තියෙන්න ඕනේ. ඊට පස්සේ from customer, invoice මෙතන table දෙකක් ඕනද? නම සහ invoice සංඛ්‍ය. 5000ට වඩා වැඩි ගනුදෙනුකරුවන්ගේ නම සහ invoice සංඛ්‍ය බලමු. නම සහ invoice සංඛ්‍ය මෙතනනේ තියෙන්නේ. එහෙනම් නම අරගන්න මේක ඕනේ, invoice සංඛ්‍ය අරගන්න මේක ඕනේ. amount එක තියෙන්නේ මෙතන. එතකොට table දෙකම අපිට අවශ්‍ය වෙනවා. හරි. table දෙකම අවශ්‍ය වෙන එකේ මට පේන විදිහට මේ ඔක්කොම වැරදිනේ.
ටේබල් දෙක අතර සම්බන්ධය කියලා නෑ නේද මොකේකවත්? ටේබල් දෙක සම්බන්ධ වෙන්නේ මොකෙන්ද කියලා කියලා නෑනේ. right. ඔව්. ඒකට all දාගන්න. 95ට all දාගන්න. මොකද මේ ටේබල් දෙකේ සම්බන්ධ වෙයා මේක දාලා and දාලා තව එකක් දාන්න ඕනේ. and කියලා දාලා මේ ටේබල් දෙක අතර සම්බන්ධය දාන්න ඕනේ. ඒකින්ද මේක වැරදි. ඒකේ පහම වැරදි. අපි මෙන්න මේකත් චුට්ටක් මතක තියාගන්න. මෙන්න මේක බලන්න. දැන් මෙතන තියෙන්නේ c.customer name i.invoice id. මොකක්ද ඒ කියන්නේ? ඒ කියන්නේ ළමයි මෙතන මේ customer කියලා ලියන්න කම්මැලිකමට අපි මොකද දන්නවද කරන්නේ? දැන් මෙතන invoice කියලා ලියන්න කම්මැලි. මෙතන customer කියලා ලියන්න කම්මැලි. හරි? ඒකට අපි කරන්නේ දැන් මෙතන අපි c කියලා දානවා. මෙතන i කියලා දානවා. ඒ දෙන්නව අපි හඳුන්වනවා මෙන්න මේ from එකේදී. මේ බලන්න. දැන් අපි සාමාන්‍යයෙන් ලියන්නේ select customer.customer name, invoice.invoice id from customer, invoice කියලානේ. හැබැයි මෙතන මොකද කරලා තියෙන්නේ? c.customer name i.invoice id. හැබැයි මෙතන කියලා තියෙනවා customer කියන table එක අපි c කියලා හඳුන්වනවා. invoice කියන එක i කියලා හඳුන්වනවා කියන එකත් මෙතනින් කියලා තියෙනවා. එතකොට අපිට අර ආයේ customer කීකේ ලියලා ඉන්න ඕනේ නැහැ. c. කියලා දාන්න පුළුවන්. මෙතනටත් i. කියලා දාන්න පුළුවන්. තේරුණාද? අන්න ඒ විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මේක කිසිසේත්ම වැරදි නෑ කියන එක මතක තියාගන්න. හරි? මේක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි? right. අර වගු දෙක අතර සම්බන්ධ දීලා නැති ඉඳ මේකේ ඔක්කොටම වැරදි. ඒකට ඕල් දාගන්න වෙනවා. ඊළඟට 96 වෙබ් පිටුවක පසුබිම් වර්ණය ඇතුළත් කිරීමට. ඔව් වෙබ් පිටුවක බෑග්‍රවුන්ඩ් අපිට ගන්න පුළුවන් BG කලර් එක. වෙබ් පිටුවක පසුබිම් වර්ණය යන බෑග්‍රවුන්ඩ් කලර් එක yellow කියලා අපිට අරගන්න පුළුවන්. පහ උත්තරේ. උත්තරේ පහ. right. මේ දවස් ටිකේ උගුර සෑහෙන්න කේස් වෙලා තියෙන්නේ. එක දිගට කතා කරද්දී පොඩ්ඩක් අවසාන හරිය වෙද්දී අර මෙව එක උග්‍රේ පොට යනවා. හරි? right හරි. ටක් ගාලා කරගෙන 97 97. එතකොට 97 අරගත්තාම අධි සම්බන්ධයක්. ලින්ක් එකක් අලුතෙන් එකක විවෘත වෙන්න මොකද්ද කරන්නේ? අලුතෙන් එකක විවෘත වෙන්න මතකද? ඒ කියන්නේ ලින්ක් එකක් අපිට මේ href එහෙම දාන්න පුළුවන්. මේ ටාගට් සමානයි මොකද්ද? blank කියලා දැම්මොත් තමයි අලුත් එකකට යන්න වෙන්නේ. හරි? අලුත් එකකට යන්නේ ටාගට් සමානයි blank කියලා දැම්මොතින්. ටාගට් සමානයි blank කියලා දැම්මොතින් තමයි අලුතෙන් එකකට යන්නේ. හරි? right. ඊළඟට 98 ඉහත අවයවේ චෙක් නැමැති උපලක්ෂණයෙන් මේකෙන් සඳහන් කරන්නේ මොකද්ද කියලා අහනවා. right. checked කියලා දැම්මොත් මොකද්ද වෙන්නේ? මේ input type සමානයි radio කියන එක දාලා තියෙන්නේ. මේකේ checked කියලා අන්තිමට දානවා. ඒකෙන් වෙන්නේ මොකද්ද? එමගින් අදාළ අවයවයේ කලින්ම තෝරලම තියෙනවා. අපි යන්න කලින්ම එයා ඒක තෝරලා තියෙනවා. අවශ්‍ය නම් වෙනස් කරන්න පුළුවන්. හැබැයි තෝරලම එයා තියෙනවා. රේඩියෝ බටන් එක ඒ කළු පාට තිත පාට කරලම එයා තියෙනවා. ඒතකොට ලේසි අපිට. හරි? right. ඊළඟට අන්න 99 කන්සෙයි කියද්දි මතක් වෙන්න ඕනේ මොකද්ද? මං කිව්වේ සිතුම් පැතුම් හැඟීම් දැනීම්. අන්න මතක් වෙන්න ඕනේ. එතකොට පද්ධතිය පිළිබඳ නිවැරදි මොකද්ද කියලා අහන්නේ මේ පාරිභෝගිකයා මත පදනම් වූ තාක්ෂණයකි. ඔව් ඒක ගන්න පුළුවන්. බලාගෙන යන්නකෝ. මෙමගින් නිෂ්පාදනයක් දියුණු කිරීමේදී පාරිභෝගිකයා සිතුම් පැතුම් වලට ගැලපෙන පරිදි හරියටම හරි මේ ජපානයේ ආරම්භ වුණා. ඒකත් හරි. උත්තරේ 5 මේ තුනම හරි.
උත්තරේ 5 ඒ ඔක්කොම ටික හරි. ඊළඟට අවසාන එක සමන් මහතා තම පුද්ගලික ප්‍රයෝජනයට eBay හරහා පරිගණක යන්ත්‍රයක් මිලදී ගැනීම. මේක මෙන්න මේ දෙකම හරි. දෙකම මම දැකලා තියෙනවා මේකයි. ඔය මේ සමහර කලාප පේපර් වල මෙන්න මේ C කියන එකත් අරගෙන තියෙනවා. නමුත් ඇත්තටම බිස්නස් මොඩල් එකක් තමයි මේ eBay එක කියන්නේ. මේක නිවැරදිම උත්තරය B to C වෙන්න ඕනේ. නමුත් මම දැකලා තියෙනවා සමහර කලාප පේපර්ස් වල C to C දීලා තියෙනවා. ඒක ඒ කියන්නේ eBay එකේ විකුණන අය කස්ටමර්ස්ලා විදියට අරන් තිනවා. ඒක එච්චර සාර්ථක නෑ. මේකට උත්තරේ එන්න ඕනේ B to C. හරි. එතකොට C ට උත්තරේ B to C වෙන්න ඕනේ. right. හරි. එතකොට ඔය ටික තමයි ළමයි අද කතා කරන්න තියෙන්නේ. දැන් හරි මට්ටමටම ඇවිල්ලා මගේ කටහඬ ඔයගොල්ලන්ට තේරෙනවා ඇතිනේ. ඊටු ටික අපි ඊළඟ සතියේ කතා කරමු. හරි? හැමෝටම එහෙනම් ආයුබෝවන්.